Why the stress is so common? Today we are living in a very complicated world. We fail to establish our priorities. හුඟක් වෙලාවට ආයතන වල වැඩ කරන අය වුණත් අපිට සිද්ධ වෙලා තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි අපේ මූලිකත්ව හඳුනා ගන්න අපිට බැරි වෙනවා. දැන් හුඟක් තැන්වල තියෙන මේ ප්‍රශ්නේ තියෙනවා. ඒ කියන්නේ වැඩට ආවොත් හුඟක් අය මෙහෙ නෙවෙයි ආයතන වල වැඩේ කරන්නේ වෙලාව තිබුණු විතර අනිත් වැඩ ඔක්කොම කරලා ඉවරලා. වෙලාව තිබුණු විතර තමයි වැඩේ කරන්නේ. ඒ නිසා දැන් විශ්වාස කරලා උඩින් ඉඳලා එන මේම ලයින් ඔෆ් කමියුනිකේෂන් එකේ උඩ එක්කෙනා ඊළඟට කෙනා දුන්නාම ඊළඟට අනිත් කෙනා දුන්නාම අන්තර බලනකොට කොහේ හරි ලින්ක් එකේ තැනක වැරදිලා ගැටේ ලෙහිලා වැඩේ කෙරෙලා නැහැ. කොච්චර දුරට අපි මේකේ ඉතිලා ඉන්නවද කිව්වොත් අපි මොනතරම් ටාගට්ස් අපිට තියෙනවද කිව්වොත් සමහර වෙලාවට අපි අවදි නෙමෙයි නිින්දෙදි අපිට ඉතාමත්ම සුවපහසු නිින්දක් ලැබෙන්නේ නැහැ. අපි ඒ තරමට ආකූල ව්‍යාකූල මනසකින් තමයි සමහරවිට නිින්දට යන්නේ. මේක සිදුවීමින් පවතින ආසියාතික රටවල එක්කෝ අපි බලපු ටෙලිනාට්‍යවල තියෙන ඉන්දියාවේ බලහරකේ හරි රුමේනියාවෙන් ගෙනලා පෙන්නන අයගේ පෞල් ප්‍රශ්න එක්ක අපි නිදා ගන්නවා. එහෙම නැත්නම් අපි ප්‍රවෘත්ති අහලා නිදා ගන්නවා. එහෙම නැත්නම් අපි අහනකොට එක්ක පාතාල කුඩු මොනවා හරි අපිට හිත සැනසෙන දෙයක් අහලා නෙමෙයි අපි නිදා ගන්න වෙන්නේ. ඒ නිසා තමයි අපිට ඉදිරි ෆ්‍රේම්ස් වලින් හම්බ වෙයි අපි කොහොමද රීසෙට් කරගන්නේ අපේ මයින්ඩ් එක. අපි කොහොමද අපේ සිතිවිලි ධාරාවල් කොහොමද අපි හසුරවා ගන්න ඕනේ කියලා. අපි ළඟට move වෙනවා. Stress can affect your health in different ways. The mind and body are directly linked and the interaction between them can produce varying physical changes in our bodies. ඒ නිසා මේ ස්ට්‍රෙස් එක නිසා ඒ කියන්නේ අපේ බොඩි එකයි මයින්ඩ් එකයි ලින්ක් එකට ඒක වෙනස් වෙන්නේ නැහැ. ඒ නිසා මේ වෙන ආතතියට ගොදුරු වීම නිසා ඇතිවෙන ඍජු ප්‍රතිඵලය නම් අපිට හිතා ගන්න බැරි රෝගකාරකවලට සහ හිතා ගන්න බැරි ව්‍යාකූල තත්ත්වයන්ට ශරීර සෞඛ්‍ය අපි ගොදුරු වෙනවා. අපි බලමු කොහොමද ඒක වෙන්නේ කියලා. Stress can affect your health in different ways. Mind and body are directly. We did see that. Next one. Move to the next one. Our brain notices a stressor. A physical reaction is triggered, and the reaction can lead to further emotional reactions and mental and physical damage. කොච්චර දුරට මේක පැතිර යන්න පුළුවන්ද කිව්වොත් අපිට අපි නොදැනුවත්ව අපිට ස්ට්‍රෙස් එක කියලා අපි දන්නේ නැහැ. හැබැයි අපිව දකින අනිත් අය හිතාගන්නේ අපිට මොන හරි වෙනසක් වෙලා තියෙන බව. ඒක හුඟක් වෙලාට ආයතන වලදී දැක ගන්න පුළුවන් මෙන්න මේම. අපි සමහරවිට කියනවා මේ හොඳට ඉස්සර වැඩ කළා. දැන් මොකද මේ? excellent performance ලා ඊළඟට යන average වෙනවා. average එක නා poor performer වෙනවා. කීයකලා කිසිම විදිහක වගකීමකින් වැඩක් කරගන්න බැරි වෙනවා. ඒ ඔහුගේ වැරද්දක් නෙමෙයි. ඔහු ඇයව මේ ආතතියෙන් එගොඩ නොකොලොත් ඔහුට කරදරයක් වෙනවා. ආයතන කරදරයක් වෙනවා. ඔහුගේ පෞල් සංස්ථාවට කරදරයක් වෙනවා. ඔහු ඇය. මේ තියෙන්නේ ස්ට්‍රෙස් එක නිසා මොළේට සිදුවී තිබෙන ආතති නිසා මොළේ ඇතුළත සිදුවී තියෙන ව්‍යාධියක් නැත්නම් ඩැමේජ් එකක්. ස්ට්‍රෙස් එක නිසා ඒකෙම දිගට ගිහිල්ලා හිතලා ඒ එන වර්ක් ලෝඩ් එක දරා ගන්න බැරුව කරන්න තියෙන සාමාන්‍ය ජීවිතයේ හෝ රාජකාරී ජීවිතයේ දේවල් කරගන්න අපොහසත් වීම නිසා වෙනද හොඳින් කරගෙන හිටපු දේවල් අලුත් දේවල් නෙමෙයි වෙනද හිටින් හොඳින් කරගෙන හිටපු දේවල් කරගන්න අපොහසත් වීම නිසා ඇති වෙන කම්පනයට සිදු වෙච්ච දේ. අපි ඊළඟට බලමු ඊළඟ රූප රාමුව මෙතුමා දෙනවා නම් මෙන්න කොහේ හරි තැනක අපි කියනවා ගැටිත්තක් තිබුණා අය. කොහේ හරි අපි තැනක කියනවා දැන් හේමනලින් මහත්මයා එක පාට ඔහු මට හම්බුණා ඔහු මිය යන්න සති දෙකකට පෙර. ඔහුගේ ස්ටුඩියෝ එකේදී ඔහු මට කියපු දෙයක් තමයි මම පුදුම ස්ට්‍රෙස් එකේ ඉන්නේ ඔබතුමා ආවේ කොහොමදයි කියලා අපි හිනා වෙලා කතා කරලා විහිළු කරලා එතුමා තීන්දුව කළා වැඩසටහනක් කරන එතුමාගේ ආයතනයටත් එක්ක. සතියකට පස්සේ මට දුරකථන එතුමාක් ආවා නින්දේදී උදෑසන එතුමා මොලේ නහරක් පුපුරලා ජීවිතක්ෂයපත් වෙලා කියලා. අපි ඊළඟට බලමු brain cortisol, the primary stress hormone, enhances the brain's use of glucose and can help you focus on the problem while ignoring everything else that happening around you. මං කිව්ව එක මේ තියෙන්නේ. අපිට සිදුවෙන මේ ඔක්කොම දේවල් අපි උදේට බෑට එනවා හැන්දෑවට යනවා ගෙදර එනවා නැහැ හෙට එනවා ආයෙ එනවා. අපි මේ අතරතුර
නොදැනුවත් ඇවිදින මේ ලාව ගිනි කන්ද අපි තේරෙන්නේ නැහැ. ඇයි අපිට ආතතිය පාරේ වැඩ ඇරලා යන්න බෑ. වාහනයක යන්න පුළුවන්ද පාරේ? මම දවසක් ජපාන් ජාතික මහාචාර්ය අරගෙන ගියා. මට එයාට ලෑස්ති කරලා වාහනයක් කාර්යාලයෙන්. එයා කිව්වා මාත් එක්ක යන්න කැමැති ටිකක් කතා කරලා යන්න කියලා. යනකොට එක පාට මෙතුමා කිව්වා මිසිකුසා ප්‍රිසු ටිකෝ මම හයි කිව්වේ. පාට මම නැවතුවාම එයා කැමරා කරගෙන ෆොටෝ එකක් ගැව්වා. බස් එකක් ඒක ඉස්සරහින් තියෙනවා. ඊට පස්සේ මෙහෙම අතක් තියෙනවා ඩ්‍රයිවර්ගේ. ඉතින් කාර ඉස්සර කරන්න දෙන්නේ නැහැ. ටිකකින් ආය යනකොට ජවන් මහත්තයා මොමොන්ට හයි කියලා තව ෆොටෝ එකක් ගැව්වා. බලනකොට මට කාර් එක ඉස්සර කරාට පස්සේ පෙන්නවා ෆොටෝ එකක් අත් දෙකක් තියෙනවා මෙහෙම දිගට බස් එකේ. ජපන් මහත්තයා මගෙන් අහනවා ශ්‍රී ලංකාවේ ඩ්‍රයිවර්ලාගේ අත් මෙච්චර දිගද කියලා. අපිනේ දන්නේ ඩ්‍රයිවර් මෙහෙම අත දාන් යනවා කාටවත් ඉස්සර වෙන්න දෙන්නේ නැහැ. මේ පැත්තෙන් කොන්දොස්තර දාගෙන ෆුට් බෝඩ් එකේ ඉඳලා කාටවත් ඉස්සර කරන්න දෙන වාහනයක්. ඒ තරමට විනයක් නැති මහපාරකනේ අපි ගමන් කරන්න වැඩ ඇරලා නේ. ඔව්. ඊට පස්සේ වැඩ ඇරලා මහන්සි වෙලා ගෙදර ගිහිල්ලා අපෝ අදන එපා වුණ ඔෆිස් එකේ කියලා වාඩි වෙලා මේ ටෙලිවිෂන් එක බලනවා. ටෙලිවිෂන් එක මොකද තියෙන්නේ? ගානවා, පයින්නවා, හඬනවා, නහනවා, නෝන දාලා යනවා, මහත්තයා දාලා යනවා, විඩි තියෙනවා, බලලා යනවා. ඊළඟට කමාන්නේ ඕකේ ඉවරලා ප්‍රවෘත්ති බලනවා. ප්‍රවෘත්ති බැලුවාම පාතාලේ කුඩු ඊළඟට හිතා ගන්න බෑ පොලිසියෙන් යනවා කුඩු ගත්ත පොලිසිය අයවල්ලන්න. ඉතින් එහෙම රටකනේ අපි ඉන්නේ. කුඩු අල්ලපු නාකොටික් අල්ලන්න නාකොටික් එකෙන් යනවා. ඉතින් එහෙම රටකනේ අපි ඉන්නේ. එතකොට ප්‍රවෘත්ති හැවුවත් ආතතිය. ප්‍රවෘත්ති හර සතුට වෙනවද? දස මාසක ළමයෙක්ව මිනිස්සෙක් දූෂණය කරනවා. මේක තමයි අපි අහනවා. මේ මාධ්‍ය අපිට මේක පෙන්නනවා. සතුටුද? ඔව් දැන් මම අහන්න ඕනේ ඔබට සතුටුද දැන්? සැපයිද? ඒ වහන්න කොට කරා. අපේ මහින්ද මහත්තයා වගේ මේ වහන්නකට පුළුවන් ද අපිට දරා ගන්න. ඒ නිසා මේ ආතතිය තමයි පසුඳා අවදි වෙලා එන්නේ ආතතිය. ඉස්සර තිබුණ දෙයක්. ආයතනවල කාර්යාලවල චිට් චැට් කියලා තියෙනවා. ඒ කියන්නේ කතා වෙනවා. දුව මොනවද කළේ? පුතා මොනවද කළේ? අනේ මගේ අවුරුදු 6 බබා මෙහෙම කළා. අද ඒවා මොනවත් ඇහෙන්නේ නැහැ. අද වෙලාව තියෙනවා නම් අපි කරන්නේ මොබයිල් එක අරගෙන මේකේ ජීවත් වෙනවා. පුළුවන් හැම වෙලාවකම. ඒ නිසා මේ අපි කරන මේ ආපදාව අපේ මොළයට නොදැනුවත්ව තාමත්ම භයංකරයි. මතක ගබඩාවට සහ මතක ශක්තියට ආතතිය නිසා ඇති විය හැකි අනතුරුදායක තත්ත්වයන් අපමණය. ඒ නිසා තමයි සමහර අයට මතක නැහැ. අද වැඩක් කිව්වත් හෙට ගිහලා හෙට ඇහුවොත් අර කළාද කියලා මතක නැහැ. මතක නැති වෙන්න බෑ. නෝ මතක නැහැ. උමනේ අමතක කළා නෙවෙයි. මේ ආතතිය නිසා ඇති වෙන එක්තරා සුවිශේෂී ලක්ෂණයක්. ඊට පස්සේ හෘද වස්තුවේ ක්‍රියාකාරීත්වයට කුමක් සිදු වේද? එරිත්මියා කියලා රෝගයක් දැන් හොයාගෙන දෙන අලුතෙන්. ඒක මේ තමන්ගේ රුධිර පීඩනය ලේ හෘද වස්තුවට ගමන් කරන රිද්මේ වෙනස් වීමක් ඇති වෙනවා. ඇති වෙච්ච ගමන් කලන්තය හැදෙනවා. දැන් වැඩක් කරන්න බෑ. දැන් නැගිට ගමන් එකපාරට කැරකෙනවා වගේ කියනවා. මේ වගේ දේවල් කම්ප්ලේන්ට් කරනවා. ගෙවල් වල අයත් කරනවා ඇති, ඔෆිස් වල අයත් කරනවා ඇති. එපා නැගිට ගමන් මට කලන්තය වගේ කැරකෙනවා වගේ නේ. කිසිය වාඩි ඉඳලා මං එන්න. මේ තරුණයෝ දැන් මේ නිසා මෙන්න සිදුවෙන දේ මේක මීටත් වඩා හොඳින් දැනගන්න පුළුවන් සමහර අයට කකුල් ලිදිමෙනවා. සමහර අය කියන උදේ ඇඳෙන් බහිනකොට නෑ ඊට පස්සේ පටන් ගන්නකොට කකුල් ලිදිමෙන්නේ. මේ ලේ ගමන් කිරීමේ රිද්මේ වෙනස් වීමේ ප්‍රශ්නේ. නැත්නම් heart enlarge වෙනවා. ඒ නිසා අපි අඳුර ගන්න ඕනේ ආතතියක් කියලා එකක් තියෙනවා. ඒකට අපි ගොදුරු වෙ ඉන්න ඕනේ මොනතරම් වැඩපලේ, ගෙවල් වල මත ගැටුම් තිබුණත් ඒක බොහොම සොඳුරු පරිසරයක් කරගන්නවා නම් අපිට ආතතිය ගොඩ වෙන්න පුළුවන්. මම අවුරුදු 40ක් සේවය කරපු ආයතන වල තාම යනවා උගන්වන්න. මට හැම ආයතනයකම හරි සොඳුරු පරිසරයක් මම ඇති කරගෙන හිටියා. මම ගෙදරත් ඒ වගේම තමයි පරිසරය තියාගෙන ඉන්නවා මම. මට බොහොම කේන්ති ගියොත් දවසක කේන්ති යන්නේ මම රිසාල් වලට එන මම වැඩක් කිව්වොත් කරනවා. වෙලාවට එන්නකොත් එනවා. මම වැඩ කරන්න යන කණ්ඩායම අතරතුර
තියෙනවා නම් පස්ස ගන්න හැටි නොකරන්න හේතු කියනවා නම් මොකද මම හැමදාම කරන්න හොඳම හේතුව හොයන්න මට ඉගැන්නුවා. මට ඉගැන්නුවේ ප්‍රොෆෙසර් ජොන් ටොඩ්, ප්‍රොෆෙසර් ගුප්තා, වෝල්ටර් මසුවා, හොටෙල් ස්කූල් ස්වීඩන් වල මේ වගේ අය යකින් අපි ඉගෙනගෙන ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා මේ වයසෙත් අපිට තාම පුළුවන් පැය 6ක් 7ක් එකට හිටගෙන මෙහෙම කතා කරන්න. මම මේ කතා කරන මටත් අවුරුදු 89ක් වෙනවා. තව අවුරුදු 21කින්. not now 21කින්. හොඳයි ඊළඟට බලන්න පෙනහළුවට මොකක් වෙයිද? මෙන්න. හොඳට රතු පැහැයෙන් තියෙන ඕන පෙනහළු දෙකෙන් එකකට මෙන්න සිදුවෙලා තියෙන දේ මේ ආතතිය නිසා. සමහර අයට පොඩි දෙයක්වත් ලොකු ස්ට්‍රෙස් එකක් වගේ ලොකු විශාල මහමෙරක් වගේ වගකීමක් වගේ පොඩි වගකීමක් දුන්නත් මේ කොහොමද කරන්නේ කියලා. ලංස් පෙනහළු ක්‍රියාකාරීත්වය මේක ඇත්ත වශයෙන්ම මට වඩා හොඳට ડોක්ටර් මේ හිටියනම් අද කරනවා. නමුත් ඇත්ත වශයෙන්ම අපි දැනුවත්ව නොදැනුවත්ව කේන්ති ගියත් කෑම කෑවත් නිදාගත්තත් වැඩ මගෑරියත් වැඩ කරුවත් මොනවා කරුවත් අපි හුස්ම ගන්නවා. මේක කරන්න ඕනේ. මේ රිද්මේක වෙනවා. ඒ ඔක්සිජන් ලැබෙන ප්‍රමාණය අඩු වුණාම පෙනහළු වලට විවිධ විදිහේ ප්‍රශ්න ඇති වෙනවා. මොකද දැන් අපි හිතලා නෙමෙයි හුස්ම ගන්න. හැබැයි අපිට ප්‍රශ්නයක් තියෙනකොට හුස්ම ගන්න රිද්මෙත් වෙනස් වෙනවා. ඒක අපි හයියෙන් හුස්ම ගන්නවා. නැත්නම් අපිට හිතුනොත් තමයි හුස්ම ගන්නවා කියලා හිතන්නේ. හොඳයි. මේ තියෙන ආහාර ජීර්ණ පද්ධතිය සිදුවෙන වෙනස්කම්. සමහර අය කියනවා කන්න බෑ. සමහර අය කෑම කනවා ටොයිලට් යනවා ආයෙ එනවා. ඒ මල බද්ධයත් වෙනස් වෙනවා. කෑම රුචියත් එපා වෙනවා. මේ සියලුම දේවල් සිද්ධ වෙන්නේ වෙනත් බැක්ටීරියාවක් හෝ වෙනත් විස බීජ ශරීරගත වෙලා නෙමෙයි. මේ තිබෙන ආතතිය. සමහර අය වැඩිපුරම කෙනෙකුට හැදෙන අමාරුව දන්නවද? කවුද මට කියන්නේ වැඩිපුර හැදෙන අමාරුව මොකද්ද? කවුද දුවේ හාදයා? නමක් ගමක් දන්නේ නැහැ. හැබැයි මිනිස්සෙක්. ඔය නම මොකද පුතුමාගේ? ඔව්. වීරසිංහ. වැඩිපුරම හැදෙන්නේ හිසේ අමාරුව. ඊළඟ හැදෙන තව එක අමාරුවක් තියෙනවා. ඒක තමයි හිතේ අමාරුව. ඇයි හිසේ අමාරුව විතරද හෙඩේක් එක සිවිය හෙඩේක්. ඇයි මේ ආතතිය එක ප්‍රතිඵලයක්. හිතේ අමාරුව හිසේ අමාරුව තමයි වැඩිපුරම හැදෙන්නේ. ඒ කියන්නේ සමහර රටක පෙන්වන්නේ මනමාලිට පෙනර මේ ඔළුව කැක්කුවට පෙහෙත් දෙනවා. පౌరు නගිනකොට. හරි. ඊළඟට අපි බලමු ඊළඟ සිද්ධ වෙන දේ. digestive system. ඒ කියන්නේ මේ ආහාර ජීර්ණ පද්ධතියට වෙනස් දේ තමයි මේ ඉංග්‍රීසියෙන් කියන්නේ. This can lead to an upset stomach, feeling that not in the pit of your stomach or even having that gut feeling. මේකට තමයි IBS කියලා කියන්නේ irritable bowel syndrome කියලා වෛද්‍යවරු නිගමනය කරන්නේ මේකින්ද තමයි. මේ ඇති ප්‍රශ්නේ. උදරයට ඇති වෙන මේ කම්පනය. ඊළඟට සිදු වෙන්නේ මේ කිඩ්නි එකට සිද්ධ වෙන දේ. කිඩ්නි එක සම්පූර්ණයෙන්ම ක්‍රමයෙන් බොහෝම හිමින් කිඩ්නි එකට විශාල ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. මේ ආතතිය නිසා. සමහර වෙලාවට මේ වෛද්‍යවරු මේ අයව රෝග විනිශ්චය කරන වෙලාවලට මම ඉන්නවා. මම දිගට වැඩ කරන නිසා ડોක්ටර්ස්ත් එක්ක අහනවා මේ ගෙදර ප්‍රශ්න තියෙනවද හිතේ කරදරයක් තියෙනවද මේ වහන මේ කිඩ්නි එකත් එක්ක මේ රීනල් ප්‍රොෆයිල් ටෙස්ට් එක ගෙනල්ලා ටෙස්ට් එක මෙහෙම තියාගෙන අහන්නේ අරවා. ඒ තරමට මේක බලපාන්න පුළුවන්. අපි හිත ගැන කතා කරනකොට මයින්ඩ් එක ගැන කතා කරනකොට ඊටු ටික බලමු. හොඳයි ඊළඟට health is a state of complete physical, mental and social well-being and not merely the absence of disease or infirmity. ඒක නිසා WHO එක කියන්නේ මේ සෞඛ්‍ය කියන්නේ ශාරීරික, කායික, මානසික, අධ්‍යාත්මික මේ හතරේ පරිපූර්ණ කිසිම අඩුවක් නැත්තම් මේ හතරම ඒක තමයි සෞඛ්‍ය සම්පන්න වෙනවා කියන්නේ. හොඳයි අපි ඊළඟට බලමු. How stress affects us, body, mind, emotions and behavior. Body එකට දැන් මම කිව්වා කොහොමද කකුල් ඉදෙමනවා, කිඩ්නි එකට ප්‍රශ්න ඇති වෙනවා, heart එකට ප්‍රශ්න ඇති වෙනවා, මොළයට ප්‍රශ්න ඇති වෙනවා, ආහාර ජීර්ණ ප්‍රශ්න ඇති වෙනවා. එතකොට තව ඉතුරු වෙලා නැහැ ප්‍රශ්න ඇති වෙන්නේ. බොඩි එක මුළු ශරීරයේම ප්‍රශ්න ඇති වෙනවා. ඒක විතරක්ද වෙන්නේ?
ආතේ දිනවල හින්දට hina වෙලා කතා කරනවා hina වෙලා කතා කරන්නේ නැහැ. හොඳට රාජකාරී කරපු අය හරියට රාජකාරී කරන්නේ නැහැ. වගකීම සහ වගවීම කියන මේ දෙකම පලා යනවා. හරියට අර මේ මනුස්සකම කොළඹුරෙන් පලා ගියා කියලා කියනවා වගේ පලා යනවා. ඒ නිසා ඊළඟට මයින්ඩ් එක අසනීප වුණාම සතුට වෙන අය කවුරුත් ඉන්නවද? දැන් අසනීප ගතියක් දැනනවද? සතුටින් ඉන්න අය කවුරුත් ඉන්නවද? අසනීප ගතියම ඉස්ලාම දැනෙන්නේ දුකක්ද සතුටක්ද? දුකක්. ඒ නිසා මයින්ඩ් එකත් අප්සෙට් වෙනවා. ඊළඟට ඉමෝෂන්ස් අපිට අපේ තියෙන හැඟීම්. අපේ හැඟීම් බැංකුව තනි කරම හිස් වෙනවා. හිස් වෙලා ඒකට එන්නේ ඊ타ත්ම අසතුටු, ඊ타ත්ම ශෝකජනක, ඛේදජනක සහ මහා නපුරු සිතිවිලි වලින් පිරෙනවා අපේ හැඟීම් බැංකුව. ඊළඟට බිහේවියර් හැසිරීම් රටාවත් එහෙමමයි. හැසිරීම් රටාවත් එහෙමමයි. මේ හොඳට වැඩ කරපු, හොඳට වගකීමෙන් වැඩ කරපු, හොඳට කතා බහ කරපු, හොඳ මේ සුහදව හිටපු අය බොහොම වෙනස් වෙනවා අපි හිතන්නේ නැති ඉක්මනින්. ඒ නිසා ආතතිය හඳුනාගෙන ආතතියට ගොදුරු නොවී ඉන්න පුළුවන් විදිහේ තමන්ගේ චර්යාවන්, රාජකාරී හා පෞද්ගලික ජීවිතයේ චර්යාවන් හදා ගන්නවා නම් මම හිතන්නේ ඒක ඉතාමත්ම වැදගත් මේ කාලේ. ඊළඟට මේ සමහර අය ආතතිය තියෙනකොට හරි ඇලර්ජික්, ලෙතාජික්. හැබැයි එනර්ජිටික් තමයි වෙන්න ඕනේ. ලෙතාජික් කියන උනන්දුවක් නැහැ. ඇලර්ජික් කියන්නේ විවේචනයේ රුස්සන්නේ නැහැ. වරදක් පෙන්නලා දුන්නොත් මේ ඇයි මේ ලුම මෙහෙම ගැහුවේ? ඇයි මේක කෙරුවේ නැත්තේ? දැන් මං කොහමද ගිහිල්ලා අනිත් අයට උත්තර දෙන්නේ මම මේ වැඩේ කරලා නැහැ කියලා පෙන්නුවොත් ඒ වරද ඇති යාට දිනසා ගන්න හිතෙන හෝ රැකියාවෙන් අස්වැල යන තරමට හිතෙනවා. ඇයි මේ ආතතිය නිසා, නිර්වුල් මනසක් නැති නිසා අර වරදක් පෙන්වා දීමත් මේක තරුණ පරම්පරාවේ විශාල වශයෙන් තියෙනවා. දරුවන්ගෙත් තියෙනවා මේ විශාල රාජකාරී තැන්වලත් තියෙනවා, ස්ටාෆ් වලත් මේ ප්‍රශ්නේ තියෙන හුඟක් ආයතනවල. මේක අපි නැහැ කියන්න බෑ. මේකට අපි හිත හොඳ නැති වෙන්න ඕනෙත් නෑ. මේක තියෙනවා. ඊළඟට මේ ආයතන නම් කවුරුත් ඔහොම ඉන්න මම දැකලා නැහැ. හැබැයි මෙහෙමත් ඉන්න අය ඉන්නවා සමහර තැන්වල. සංකාව, කාංසාව ඇති වෙනවා. ඒ නිසා ඒව සුණු ගිහිලා conflict between thinking and feelings. සිතිවිලි සහ හැඟීම් අතර ගැටුම්. මට වැඩ කරන්නත් හිතෙනවා, කරන්න තියෙන්නේ නැහැ. ඕන එකක් කරගන්න කියලා දමල ගහලා යන හිතනවා කියලා කියන අවස්ථාවල් තියෙනවානේ අපිට හම්බෙලා තියෙනවානේ. අපිට වැඩසටහනක් මට කරන්න සුදුන ලෝක දියවැඩියා දිනේට. මේ ලංකා විජේසිරිවර්ධන මහත්මයා කිව්වා අපි මීට වඩා හොඳ නැහැ මේ එළිය මෙතන වාඩිලා කරමු කියලා. එළිය වාඩිලා කරනකොට මම මේ කකුල මෙහෙම නවාගෙන මේ කකුල මෙහෙම දිග අරගෙන දැන් මෙයාලා ඩික්ටේට් කරනවා මේ කරන ඒවා ෆ්‍රේම්ස්. මගේ මේ කකුල කවදාවත් ජීවිතේට එහෙම කවුරුත් අතගාලා නැහැ. හරියම මේ සිනිඳු විදිහට අතගාව මේ කකුල. ඒ නිසා මම අනිත් කකුලත් මෙහෙම තිබ්බා. ඒ කකුල ඒ වගේම අත ගාගෙන ගියා. ඊට පස්සේ මේ කවුද කියලා බලන්න මම මෙහෙම නැවිලා බලනකොට මෙයාත් බැලුවා. මේ කකුලුනේ ගිහලා තියෙන්නේ සර්පෙක්. මෙහෙම ගලක් ගැව්වහම මෙහෙම කරනකොට මෙතන පයන්න පෙවුණා. හැබැයි පළවෙනි ආව හැංගීම කොහමද? සිතිවිල්ල හැංගීම මේක දැකගත්තාම සිතිවිලි සහ හැඟීම් අතර ගැටුම, conflict between thinking and feelings අපිට ඉපදිලා ඉඳලා තියෙනවා, මරණකම් මේක තියෙනවා, රාජකාරී කරන තැන්වලත් තියෙනවා. හැබැයි මේ දෙක හරියට පාලනය කරගත්තොත් ඒ සිතිවිලි වලට, හැඟීම් වලට නිවැරදි විනිශ්චය දෙන්න පුළුවන්. මේ තරුණ පරම්පරාවේ හුඟක් ওই ප්‍රශ්නේ තියෙනවා. මේ මොකක් හරි වරදක් පෙන්වලා දුන්න ගමන් ගෙදර ගිහලා කියන්නේ මම හෙට ඉඳලා වැට යන්නේ නැහැ කියලා. හැබැයි කැප්ටන් ඩෝසන්ට හොඳ වැඩක් වුණා සර්. කැප්ටන් ඩෝසන් හැදුවා කොළඹ නුවර පාර කඩුගන්නාවට යනකම්. කඩුගන්නාවට යනකම් ගිහිල්ලා එතන ඉඳලා යන්න බෑ. ඇයි? ලොකු ගලක් තියෙනවා පාර මැද්දේ සහ මෙහා පැත්තෙන් තියෙනවා ගඟ. පාර ආණ්ඩුකාරයාට ගිහිල්ලා කිව්වා කැප්ටන් ඩෝසන් I'm very sorry I can do the road up beyond that you know කියලා කිව්වා. මේ පාරේ මට මෙතනින් හැට කරන්න බෑ කියලා. ඊපස්ව why?
So there is a huge rock and a river. කිව්වහම සර් මේ ආණ්ඩුකාරයාට බැන්න සාමාන්‍ය ඉංග්‍රීසි භාෂාව එහෙම යෙදුමක් තියෙනවා. You blast a bloody rock and dam the river. I don't care on the road up to Kandy. But blast a bloody rock. Blast කියලා කියනවා බයිනවටත්. Blast a bloody rock and dam the river කියලා. මෙයාට හරි ඉතරම අරුණාස. මෙයා හිතුවා මම මේ ප්‍රොජෙක්ට් එකෙන් ඉවත් වෙනවා කියලා. මම මෙච්චර එනකන් නුවර කඩු ගන්නටකම් පාර හදලා මට මෙහෙමයි ආණ්ඩුකාරයා කතා කරලා ඔක්කොම සනග ඉස්සරහා කියලා. හිතුවා. සිතිවිලිය හැඟීම්. දැන් හිතනවා. හැඟීම දාලා යන්න. ආයෙ හිතවිල්ල එනවා බැනපු හැටි. මේකම තමයි තිබුණේ විසඳුම. සොලියුෂන් එක තුනේ ඒකේ මොකක්ද එයා කළේ? ඒකම තමයි කළේ. ගල විද්දා ඩෑම් එකක් නැත්නම් වේලක් බැඳ ගංගායිනෙන් අදත් අපි කඩු ගන්නවට යනවා. ඒ නිසා පළවෙනි සිතිවිල්ල එක්ක මේ හැඟීම් මේ දෙක අපි හරියට විනිශ්චය කරලා හරියට විශ්ලේෂණය කළොත් අපේ රාජකාරී ජීවිතෙත් මේක ඉතාමත් වැදගත් වෙනවා. මමත් මේ පාඩම කියා දුන්නාට පස්සේ මමත් මේක අත්හදා බලලා තියෙනවා. සහ ඒ කියන්නේ පළවෙනිම අපිට දැනෙන රූප රාමු චිත්ත රූප නෙවෙයි. ඒක ඇතුලේ තියෙන විසඳුම. සමහරවිට එහෙම කියනවනේ මම දන්නේ නැහැ ඔයා කොහොමද කරන්න මට වැඩක් නැහැ ඔයා මේක මට කරලා දෙන්න හිටුවේද? දැන් අපි තුමත් කිව්වනේ මට හිටුවේ 10 වෙනකොට දෙන්නකෝ ඕගොල්ලෝ මම කියන එක හොඳ නැත්තම් ඕගොල්ලෝ කරන එක හෙට ගේනකෝ 10ට. මම කතා කළා මහා බැංකුවේ මිත්‍රයෙකුට දැන් කතා කරන්නේ රෑ 12:20ට වැඩ. ඇයි අර සොලියුෂන් එක. ඒ නිසා අපි හුඟක් වෙලාවට සමාජලාට අපි ප්‍රතිඵලයක් ඉදිරිපත් කරන්නේ නැති අපිට බැරි හින්දා නෙවෙයි. අපේ හැඟීම නිසා. මේක මම කරන්නේ නැහැ. ඒ වගේම මේක මම කරනවාමයි කියලා හිතන අය ඉන්න. දැන් මෙතෙන්ට ආව වෙලාවේ මේ පොඩි ප්‍රශ්නේ මතුණා තාක්ෂණික. මේ මහතුරු ඒක කොහොමද නිවැරදි කළා ඔබතුමියලා එන්නේ ඉස්සෙල්ලා. ඒක කරන්න ඕන එක හැඟීම. ඒක තමයි ආසිය අතර රටවල තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි ආතතිය ඇතත් නැතත් කැටගරිස් දෙකක් ඉන්නවා. මොකද්ද? එක පළවෙනි කැටගරිය එක තමයි වැඩක් කරන්න දුන්නොත් කරන්න පුළුවන් හොඳම විදිය කරනවා. අර සම්මන්ත්‍රණ එහෙමනේ කළේ. මේ ලස්සනට පිළිගන්නවා මල් පාන් පත්තු කරන ලස්සනට හදලා තිබුණ ඔක්කොම කෙරුණේ. මෙතුමි හොඳට ප්‍රසන් කළා, සර් හොඳ දේශනයක් කළා ඔක්කොම කළා. ඒ කියන්නේ කරන්න පුළුවන් හොඳම දේ හොඳම විදිය හොයාගන්නවා. ඊළඟ කට්ටිය මොකද්ද? කරන්න බැරිම හේතු කියනවා. හම්බෙලා නැද්ද කවුරුත් අපි ජීවිත කාලේ වගේ. කරන්න බැරිම හේතු කියනවා. ඒ ආතතිය නිසා විතර නෙමෙයි ආතතියත් ඇති යාට. ඒක ඥානවලින් එන පුරුද්ද සහ තමන්ගේ වගකීම සහ වගවීම හඳුනා නොගැනීමේ පාපය. හොඳයි අපි ඊළඟට බලමු. Find the best ways to perform. Enhance the power of understanding. මේ වෙලාවට තමයි අපිට ඕනේ ආතතිය තිබුණා නැත්. මම පොඩි උදාහරණයක් කියන්නද? එක්තරා නෝනා කෙනෙකුට සල්්‍යකරණයක් කරනවා liver cyst එකක්. සර්ජන් හොඳම සර්ජන් තමයි යාගේ හස්බන්ඩ් ගිහලා හොයාගෙන. මොකද එයාගේ හස්බන්ඩ්ුත් හරියට දොස්තර මාතුරුත් එක තමයි වැඩ කරන්නේ. ගිහලා සර්ජරි කරනකොට liver එක කැපෙනවා. ඒකට කියනවා accidentally portal vein cut. portal vein කියන්නේ නරක ලේ ගෙනියන දමනිය කපලා. අවුරුදු 37ක් ඒ කාන්තාව එදා එතුමි ජීවත් වෙන්නේ නැහැ කියලා කිව්වා. මොකද ඉදිමෙලා බඩ ඉදිමෙලා ඔළුව මේ ඔක්කොම එක වගේ ඉදිමෙලා විශේෂලේ ඔක්කොම ශරීරයට කරලා. ඊපස්සේ එයාගේ සැමියා කතා කළා ඊශ්‍රායලේ ડોક્ટર මැග්ඩාසිස් කතා කළා ප්‍රොෆෙසර් සාදික් ශිකෝරාට ලන්ඩනයේ ડોક્ટર මාරේ මේ ඔක්කොටම කතා කරලා සොලියුෂන් හොයාගත්තා පුළුවන් නම් ලේ අස් කරන ගමන් ලේ දෙන්න කියලා. හමුදාවෙන් ඒ මහත්මයාට ඒ ස්වාමි පුරුෂයාට හිටියා අය උදව් කරන්න දවස් 5ක් තිස්සේ ඒක කළා. පස්සේ කරලා අවුරුදු 37ක් සංකූලතාව තිබුණාට ඒ බිරිඳ බොහොම පුෂ්ටිමත්ව ඉන්නවා. ඒ බිරිඳ තමයි යන්නේ යාගේ සැමියාත් එක්ක ඕනෑම තැනකට ආරක්ෂකය විදියට. මොකද එයාගේ සැමියා දේශපාලන ප්‍රවේශන කරනවා. ඒ බිරිඳ මගේ බිරිඳට තමයි සිද්ධ වුණේ. මමයි එයාව සෝපත් කරන්න ඕන කරන සියලුම ආතතිය පැත්තක තියලා කොහොම ආතතිය තියන්නේ නැද්ද හිතන්න. දරුවෝ තුදුරක හදන්නත් ඕනේ, රැකියාවට යන්නත් ඕනේ, විහිළු කරන්නත් ඕනේ ටෙලිවිෂන් එකේ. ඒ ප්‍රෝග්‍රෑම්ස් කරන්න ඕනේ, වෛද්‍යවරු හොයන්නත් ඕනේ. ඒ නිසා මම හොයාගත්තේ මම අද ඕගලන්ට මේ කියන දේ කරන්න තියෙන හොඳම දේ කිරීම. නොකරන්න හේතු වෙනවා නම් එතුමිය මිය පරලොව ගිහලා කියලා එයාගේ
ඥාතීනුත් කියනවා. ඒ නිසා මම ඕගලන්ට කියන්නේ මේ උත්සාහය සහ නිවැරදි උත්සාහය නිවැරදි ඇක්ෂන් ප්ලෑන් එක right thing at the right time කවදාවත් අපිට අනිශ්චිත ප්‍රතිඵල ගේන්නෙත් නැහැ ආතතිය ගේන්නෙත් නැහැ. ඒ වෙලට තියෙන වැඩි ඉවර කිරීම. හරි ඊළඟට. Mind transformation how? Analyze situation, develop an action plan. දැන් ඊළඟට දැන් අර ආතතියේ තියෙන වැඩ මේ කරන්න බෑ මට මේක තියෙන ආසේ තව එකක් ගෙනත් දීලා යනවා. ඒ ආසේ එහෙම කරගෙන ඉන්නකොට තව ෆයිල් එකක් එනවා. ඊට පස්සේ මොකද්ද කරන්නේ? Analyze the situation. දැන් අපි සිටුේෂන් ඇනලයිස් කරනවා. දැන් මේක කරන්න ඕනේ නැති මොකද මේක හෙට මේක ඕන එකක්නේ. සමහරවල් සර් මේක මිනිස්ට්‍රියට අරන් එනවා ඇති. ඒකද ඒක කරලා ඉතින් මේක කරනවා. දැන් ඇක්ෂන් ප්ලෑන් දැන් කේ ඩෙවලොප් an action plan. ඊළඟට have a clear and simple system that tracks progress towards your goals. ඒක නිසා අපේ ඉලක්ක සපුරා ගැනීම උදෙසා අරමුණු සාක්ෂාත් කර ගැනීම උදෙසා අපිට අවශ්‍ය have a clear and simple system. සමහර අය හැම සිස්ටම් එකක් කොම්ප්ලිකේට් කර ගන්නවා. නෑ හැම එකකම සිස්ටම් එකක් තියෙනවානේ. මේකම සිස්ටම් එකක් තියෙනවා. ඒක අපිට හොයාගන්න පුළුවන්. ඒක හොයාගන්නේ අර ජයජාද මහත්තයෙක් වගේ perception කියන එකෙන්. ජයජාද මහත්තයව අරගෙන යනවා ගල්කිස්සේ හෝටලේට උත්සවයකට. යනකොට 89 දිගටම හැමතැනම ගහලා තියෙන්නේ අපි JR මරමු අපි JR මරමු අපි JR මරමු කියලා. SSB මහත්මයා යනවා එතුමාත් එක කාර් එකේ. එතුමා මූණ රතු වෙලා බලන් ඉන්නවා. එක තමයි ගහලා තිබුණා. ඒතකොට එයා කිව්වා මේ තරුණ අය කරන්නේ සර් මේ දන්නේ නැද්ද සර් තරුණ ලේනේ ඇඟේ තියෙන්නේ මේක අපි නගර සභාව අරපු ගමන් අපි මේක මකනවා කියලා. තව තමයි ගානවා අපි JR මරව කියලා. කියනවා JR ජන මහත්තයා කිව්වා මේක වැරද්දක්. ඔව්ස් ඒක වැරදි තමයි. නෑ මං කියන්නේ අතන වැරදි. ඒ කියන්නේ අතන තියෙන්නේ අපි JR මරව කියලා. අපි කිව්වොත් මුයන්නෙන් කෙලව කරන්න උවමනායි කියලා. මෙහෙම කියලා මේ perception මොකද්ද? දැනුම අවබෝධය අත්දැකීම පාවිච්චි කරලා. මෙතන ලොකු අවුලක් නේද? අපි දැනුම අවබෝධය කියන මේවලම් තුන තිබුණාට අපි හිතනවාද මේක දැන් පාවිච්චි කරන්න ඕනේ කියලා සිටුේෂන් එකේදී. පොඩි මේ වගේ මේවලම් තුනක් අපේ මේ තියෙන මේ විශාල සිරුර තුල අපි හිතනවා මේක තියෙනවනේ කියලා. මම ඒ වගේ පාවිච්චි කරලා තියෙනවා අනන්ත ප්‍රමාණ. එහෙම තමයි මට අර අවුරුදු 37ක් සනීප කරන්න බෑ. දොස්තර 56 දෙනේ සනීප කරන්න බෑ කිව්වේ එතුමින් සුවපත් කළේ එකකින්. perception දැනුම අවබෝධය අත්දැකීම. මෙහෙම තුනක් තියෙනවා කියලාවත් සමහර අය දන්නේ නැහැ කිව්වම තමයි මතක් වෙන්නේ. social phobia සමහර අයට ඒක තියෙනවා. තමයි irrational phobia කියලා කියනවා මේ කියා ගන්න ඕන අදහස කියා ගන්න බෑ. සමාජ අසුරත් එක්ක එකට වාඩිලා කණ්ඩායමක එකට වාඩිලා වැඩ කරන්න බෑ. ඒක irrational phobia social phobia. එනිසා ඒ දෙකම ඉවත් කිරීම අත්‍යවශ්‍යයි. ආතතිය තිබුණා හෝ නොතිබුණා. හැබැයි මේවා තියෙනවා නම් වෙන මොනවා කාරණාවකින් නෙවෙයි ආතතිය හැදෙන්නේ. මේ Taman තුල තියෙන මේ ප්‍රශ්නේ නිසා. ඒ නිසා මම මේ වැඩ මේක කියන්නේ යම් දවසක ડોક્ટર නෙක්ටර් වෙසරහන අපිට කරන්න වුණොත් ඔබතුමියන්ලාට කියන්න වුණොත් මෙන්න මේවා තමයි මේකේ තියෙන කන්ටෙක්ස්ට්. මේවා තමයි මේකේ තියෙන ගුණාංග. මේවා තමයි අපි කතා කරන්නේ. අපි ඊළඟට බලමු. New approach, scientific approach. මේ සියලු දේවල් වලින් ඉවත් වෙන්න. තමන්ගේ සහායකයන්ට, තමන් වැඩ කරන මේ පවුලේ ටීම් එකට, රටේ ඉන්න තීරකයන්ට මේ ඔක්කොටම හොඳයි. මොකද්ද? New approach, scientific approach. විද්‍යාත්මකව අත්දැකලා බලපු දෙයක්. Make the goal clear. හරියට ඉලක්කය හස අරමුණ තෝරගන්නවා. Get the facts. තොරතුරු එකතු කරගන්නවා. Think about the facts. එකතු කරගත්ත තොරතුරු මේක කළොත් හරියයිද කියලා අපි සමහරවල් අහනවනේ අපි. මේක කළොත් හරියයිද? ඔව් මේක කළොත් හරියයි. ඒ කියන්නේ ඒ තොරතුරු ගැන හිතනවා. කන්සල්ට් කරනවා. චෙයාමන් තුමන්ගෙන් අහනවා. මිතුමින් අහනවත් එක එක්කෙනා තමන්ගේ එකට වැඩ කරපු අයගෙන් අහනවා. මේක කළොත් හරියයිද? දැන් ඒක මේ තිබුණානේ. දැන් ඔබතුමාලා ආවිලා මේ ගැන හයි කරනකොට එයා අනිත් එකන හැවුවා මේක දාමුද කියලා නේ. මේ සුහද මේ උපදෙස් ගැනීම ආඩම්බර නම් ගන්නෑ. මං ආන්නේ නැහැ. මොනවා මං ආන්නේ. ගාලා දානවා කෙරුවොත් තිබුණොත් වැඩ කරන්නේ නැත්තම් නිකයිද හරිද? මට මොනවද කරන්නේ? මේක තිබුණේ නැහැ. මේක තමයි ඕනේ ඉන්නේ. ඒ නිසා get the facts clear, think about the facts, choose the method of implementation. ඉන්සා ඉම්ප්ලිමන්ට් කරන්න ඕන කරන ක්‍රමවේදය තෝරා ගන්නවා. perform ප්‍රස කරනවා. කරලා follow through. හරිද කියලා බලනවා. ආයෙ චෙක් කරලා බලනවා. ආයෙ චෙක් කරලා බැලුවෝ නැත්තම්
ඕනම රටක් ගැසට් එක කියන්නේ වැරදි තොරතුරුත් එක්ක. ආයෙ හිතලා බලන්න තමයි බ්‍රේන් එකේ අපිට කොටස් දෙකක් තියෙන්නේ left brain සහ right brain කියලා. හොඳයි. අපි ඊළඟට යමු ඊළඟ ෆ්‍රේම් එකට. ඒ නිසා දැන් ආතතිය අපි සේවය පටන් ගන්නකොට මෙහෙම ඇවිල්ලා ආතතියට ගොදුරු වුණොත් එතෙල්ලා මෙහෙම වැඩ කරන කර්ව් එක මෙහෙම පල්ලෙහාටම යනවා. එහෙම ගිය ආයතන තියෙනවා. ඒ නිසා අපි කියනවා stop stressing. මේ ස්ට්‍රෙස් එකෙන් ගොඩ වෙන්න. එගොඩ වෙන්න. then කොහොමද එගොඩ වෙන්නේ? අපි කාරණා කීපයක් තියෙනකයි ඇඩ්වොකේට් රේස්. අපි කොච්චර ප්‍රශ්න තිබුණත් මොනතරම් දේවල් තිබුණත් අපි ගිහිල්ලා ප්‍රශ්නේ නෙමෙයි මේ මතක් කරනවා. මම මගේ ජීවිතේ අවුරුදු 37ක් ගාලේ ප්‍රශ්න ගැන හිතුවේ නෑ. මම හිතුවේ ප්‍රශ්නේ විසඳුම. අපි ඕන කෙනෙක් මොකද්ද කරන්නේ? ගෙදර ගිහිල්ලා ටක් ගාලා අපි කාමරේ ගිහලා ඇඳේ ඇවිල්ලා ඇලවෙනවා. කවුරු හරි ලයිට් එක දැම්මොත් ඉතා කරුණාවෙන් කියනවා මගුල ඕෆ් කරලා දාන්න යන්න කියලා කරුණාවෙන් කියනවා. ඇයි දුවේ මේ මොකක්ද ප්‍රශ්නයක්ද? ඇයි පුතේ කණයි නේද ප්‍රශ්නයක්ද? යන්න. ඔව්. ඇයි අපි අර පඬිත් අමරදේවයන් කියන්නේ ඒ අඳුරේ ඉන්නට මට ඉඩ දෙන්නේ ඉරු සඳු ඇවිදින් ඇයි මට කරදර දෙන්නේ කියලා ලයිට් එක දාන එකත් කරදරයක්. ඇයි ප්‍රශ්නේ තමයි හිතන්නේ. We don't think about the solution. Don't waste your time, don't waste your energy. Think about the solution. මේ ප්‍රශ්නේ විසඳුම හොයා හිතන්න. ප්‍රශ්නෙට කල්පනා කරලා වෙන්නේ ඒක ඉවරයි. ඒක වෙලා ඉවරයි. දැන් ඊළඟට මේක හරියට නිවැරදිව තේරුම් ගන්න නැතුව රස්සාව එපා වෙලා රස්සාව ඇතුළත කණ්ඩායම් හදලා ගෲප්ස් හදාගන්න. හුඟක් වෙලාවට ආතතිය තියන අය කරන්නේ මේ ආයතනය ඇතුළත එක එක වෙන වෙන තව ගෲප්ස් හදනවා. ඒ ගෲප්ස් වලට එකතු වෙන ආතතිය තියෙන අයම. එයා දන්නේ නැහැ ආතතිය නිසා තමයි මෙයත් එක්ක මේ මෙච්චර සමීප සම්බන්ධ ඉන්නේ කියලා. ඒ නිසා හොඳම දේ තමයි guidance and counseling. ඊළඟට proper understanding and correct attitudes. ඒක නිවැරදිව හඳුනාගෙන සහ විදියේ නියම හොඳ ආකල්ප වර්ධනය කරගත්තොත් ආතතියෙන් එගොඩ වීම ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපි බලමු ඊළඟට perform your duties with inspiration. ඕනෑම කෙනෙක් තමන්ගේ රස්සාව සතුටින් කරන්නේ නැත්නම් ප්‍රතිඵලදායක නැහැ ඔහුට ආයතනයේ රටට. ඊළඟ කාරණාව ඔහුට ප්‍රශ්නයක්. ඔහුගේ රැකියාව ඔහුට ප්‍රශ්නයක්. කරන රක්ෂාව මොකද්ද කියන මේ ප්‍රශ්නේ. කරන රක්ෂාව කරන විදිය සතුටින් කරන්නේ නැත්නම් මං අපමණ සතුටක් විඳිනවා දරුවන්ට උගන්වීමෙන්. අපමණ සතුටක් විඳිනවා මගේ මුළු ජීවිත කාලයම මගේ තියෙන ටැලන්ට්ස් ටයිම් අනිවාර්යයෙන් ජීවිතේ වෙනස් කරන්න පුළුවන්. අපමණ රේණු කර වෙනස් කරන්න පුළුවන් දෙයට මං කැප වෙලා ඉන්න නිසා මං ඒක සතුටින් කරනවා. මොනතරම් ප්‍රශ්න තිබුණා. ඊළඟට දැඩි ආත්ම විශ්වාසයෙන් සහ ප්‍රතිභාවෙන් වැඩ කරන්න. මම මේ ළඟදී කිව්වා මේ ආත්ම විශ්වාසය වපුරන්න ආත්ම අභිමානය අස්වැන්න ගන්න කියලා. චමල් රාජපක්ෂ මහත්මයා මට කතා කරලා කිව්වා එන්න පුළුවන්ද තිස්සම ආරාමයට ඇවිල්ලා ලෙක්චර් එකක් කරන්න කියලා. ඔය වාක්‍ය විතරක් කිව්වොත් ඇති කියලා. වපුරන්න ආත්ම විශ්වාසය. ආත්ම අභිමානය අස්වැන්න ගන්න පුළුවන්. ඊළඟට perform accurate neatly speedily safely with transparency. නිවැරදිව පිරිසිදුව අවශ්‍ය රිද්මයකින් ආරක්ෂාකාරී ලෙස සහ විනිවිද භාවකින් යුතුව වැඩ කටයුතු කරන්න. විනිවිද භාවකින් වැඩ කළා නම් එක්තරා රටක මහ බැංකුවට මුකුත් කවුරුත් කියන්නේ නැහැ. self evaluation. ස්වයං ඇගීම. සැඟවුණු දක්ෂතා හඳුනා ගන්න. ස්වයං ඇගීම අපි වැඩේ කරලා ඉවරලා අපි කරපු රාජකාරී ඉෂ්ට කරලා ඒක නැවත එක සැරයක් බලලා ඊට පස්සේ අපි මේ අතරතුර තව දෙයක් තමයි මේ සැඟවුණු දක්ෂතා හඳුනා ගැනීම. අපි අපේ අතුලත තියෙන hidden talents මොනවා හරි තියෙනවා ගොඩක්. අපේ genetic potential මේක ගොඩාක් තියෙනවා. මම දැනගෙන හිටියේ නෑ. මම ප්‍රොෆෙසර් ගුප්තාලාගේ ඉගෙන ගන්න ගියාම නවදිල්ලේ එතුමා මාව අරගෙන ගියා සංගීත ආශ්‍රමයකට. මොකද මම හැන්දෑවේ ඔක්කොම යනවා. කැනොන් පාක් යනවා ගෑරුල්ලම මතින්ගලන් තරුණ වයසේ. මම මෙහෙම ඔඩිටෝරියම් එකේ මෙහෙම බිම් බලාගෙන ඉන්නකොට ඇවිල්ලා what are you doing Mr. Kunaratne what are you doing I said I'm thinking what thinking about my home my mother okay in 1 hour's time do a bath get dressed in a white suit කියලා එක නියම සංගීත ආශ්‍රමයකට
මම අවුරුදු 3ක් හෝටල් කළමනාකරණය ඉගෙනගෙන එනකොට මම සංගීත භාණ්ඩ 8ක් වාදනය කරන්න පුළුවන් තත්ත්වය තමයි ලංකාවට ආවේ. මට එයා කිව්වා ඔයාගේ විශාල සිරුර තුළ ඇතුළත සැඟවුණු දක්ෂතා තියෙනවා කියලා. අපි හැකෝම එකම තියෙනවා. ආතතියෙන් නම් ඉන්නේ මතක තියාගන්න මේ වැඩ කරන ඔක්කොම ASCII. දැන් කියනවා යා බණ කිව්වා අපිට මේ තියෙන වැඩ කර ගන්න බෑ නෑ. අපි හැමෝටම තියෙනවා අපේ විශාල සිරුර තුළ සැඟවිච්ච යම් දක්ෂතා. ඒවත් මම ප්‍රයෝජන අරගෙන තියෙන්නේ රටට සේවයක් කරන්න, මගේ ආයතනයට වැඩක් කරන්න, රටේ තරුණ පරම්පරාවට යමක් දෙන්න. Reset your mind to enjoy teamwork. කණ්ඩායමක් සමග සහයෝගයෙන් සුසංයෝගයෙන් එකිනෙකාට ගෞරව කරමින් විවිධ මත සහ නිවැරදි කිරීම දරා ගනිමින් කටයුතු කිරීම උදෙසා වෙසි මානසික ඒකාග්‍රතාවය වැඩි දියුණු කිරීම. ගොඩාක් ආයතනවල තියෙන ප්‍රශ්නයක් තියෙනවා මුළු රටේම තියෙනවා මේ ප්‍රශ්නේ. කණ්ඩායමක් එකට වැඩ කරන්න බැරි. මේ තියෙන්නේ සුසංයෝගයෙන් එකිනෙකාට ගෞරව කරමින් විවිධ මත සහ නිවැරදි කිරීම දරා ගනිමින් කටයුතු කිරීම උදෙසා වෙසි මානසික ඒකාග්‍රතාවය වැඩි දියුණු කර ගැනීම. Can you move to the next one? මේකේ මේ ශල්‍යාගාරේ මේ වැදගත්ම කෙනා කවුරුන්ද? මට හිතනවා ඔබතුමා කියන්නේ කවුද වැදගත් කෙනා? මේක කවුද? වැදගත් කෙනා. රෝගියා. ඔබතුමා කියන්නේ? ડોක්ටර්. ඔයා? patient. ડોક્ટર રાજીવ વિજયસિંહ આવેલા මේ දේශපාලනික නෙවෙයි ඇමරිකාවේ ඉඳලා ඇවිල්ලා එයා මේ එදා හાર્ට් සර්ජරියක් කරනවා නිර්වින්දනය කරන්නේ නැතුව. එනිසා එතුමා මට ආරාධනා කළා එන්න කියලා. ඉතින් මම ගියාම මම කිව්වා මේ හැමෝම කියනවා you are the most important person කියලා. ડોක්ටර් කිව්වා නෑ මම නෙමෙයි මෙතන ඉම්පෝටන්ට් මිනිස්සයා මම පෙන්නන්නම් කියලා ඇටෙන්ඩන්ට් අනගාලා කිව්වා මේ මිස්ටර් ගුණාද මෙයා තමයි මගේ ඉම්පෝටන්ට් මිනිස්සයා කියලා. ਪਰ මම ඇයි කියලා. මෙයා තමයි මේ ලයිට් එක හරියට මට සෙට් කරලා දෙන්නේ මෙතෙන්ට. ඉතින් බලන්නකෝ එහා එහෙම කොහොම හිතන්න ඇටෙන්ඩන්ට් කියන්නේ ඉතාමත්ම ඒ වෙලේ වැඩ කරන සුළු සේවකයෙක් කියලා හැමෝම කියන්නේ. දැන් මේට්‍රන් මිසස් හේවමානට මම කතා කළාම මිස් හේවමානට මම කිව්වා මෙහෙම එකක් කිව්වා කියලා. අනේ මිස්ටර් ගුණානන්ද දැන් ওই ටිකකට ඉස්සෙල්ලා අර අතන අර මේ ඩස්ට්බින් එක අරන් ගියා ඒක මේ ෆියුමිගේට් කරලා අනේ ඒ මනුස්සයාටත් කිව්වේ ඒක කියලා. ඊට පස්සේ මම ඇහුවා මේ මිසස් හේවමානගෙන් වෙන කවුද ඉම්පෝටන්ට්? එයා කිව්වා මේ ඇනස්තීසියා කරන එක නේ. ඊපස්සේ මම ડોක්ටර් කිව්වා ડોක්ටර් මේ ඇටෙන්ඩන්ට් විතර හිතුවොත් මේක කරන්න පුළුවන් බෑ. ඇනස්තීසියා ડોක්ටර් ඕනේ. ඊළඟට මට මේ ඇසිස්ටන්ට් කරන නර්සස්ලා ඕනේ. බ්ලඩ් ට්‍රාන්ස්ෆියුෂන් කරන එක නෝනේ බලනකොට මේකේ ඔක්කොම වැදගත්. කොහොම වැදගත්. ඒ නිසා මේ ආයතන සියලු දෙනාම මේ ඔපරේෂන් එකේදී වැදගත්. මගේ ආයතනයේත් ඒව මම හැමෝටම කියනවා හැම එක්කෙනාම ඔපරේෂන් එකේ හැමෝම වැදගත්. තේ ගේන එක්කෙනා, කෑම හදන එක්කෙනා, රාජේශ්වරී මේ ඔක්කොම මේකේ මේ ඔපරේෂන් එකේ ඉන්න මේ අය. ඒ නිසා එහෙම විතරක් එහෙම කළොත් විතරයි ශල්‍ය වෛද්‍ය මෙතුමාට අපිට පුළුවන් වෙන්නේ මේ පේෂන් සුවපත් කරන්න ඕන කරන ජවය, බලය, දිරිය, අවිය, සවිය දෙන්න. දැන් අපි move වෙමු ඊළඟ එකට. මෙන්න solidity. දැන් මේ පිටරට ගියාම උගන්වනවා මේ ප්‍රොෆෙසර් ජෝන් ටොඩ් solidity කියලා term එකක්. ඉතින් එයාක් would anyone like to comment on this? මම කිව්වා මේක අපේ සංස්කෘතියේ තියෙන අවුරුදු ගානක් තිස්සේ. දානකයක් අරගෙන බලන්න. එක්කෙනෙක් නාමවති ලුණු කපනවා, සිරියාවති කැරට් කපනවා, ඊළඟ රූපවති අල කර සුද්ධ කර ඔක්කොම කරලා දාන දෙනවා. හාමුදුරු කියන්නේ නැහැනේ රූපවතිගේ අල හොඳට කපලා තිබුණා, නාමවති බෝංචි කපලා තුනක් කියන්නේ නැහැ. හාමුදුරු කියන්නේ ඔක්කොම එකතු හොඳ දානයක් දුන්නා කියලා. ආයතනවලත් ඒක තමයි තියෙන්නේ. මේ solidity කියන්නේ agreement and support resulting from shared interest. ඒකමතිකත්වයේ සංගතිය, සමූහත්වයේ සම්බන්ධතා ඇති පිරිස්. එකට වැඩ කරන්න කැමැති, එකට වැඩ කරන්න එකඟ වෙලා ඉන්න අයට තමයි මේ solidity මේ term එක තියෙන්නේ. මේක තියෙන අයගේ ඔළුවේ if you have this vision in your brain ඔළුවේ මේක හරි සෞම්‍යයි. කහ පාට කියන සෞම්‍යයි. මේකේ මොනවද තියෙන්නේ? හිස්තැම්පුරුම් කණ්ඩායමක් එකට වැඩ කරන්න බැරි අයගේ ඔළුවේ තියෙන්නේ මොනවද? කේලම්, පෙස්සම්, ඕපදූප, ඊර්ෂ්‍යාව, විවේචන එච්චරමයි තියෙන්නේ. ඔය පහ ප්‍රින්සිපල් පහ තමයි තියෙන්නේ. ඒ නිසා
ආතතියෙන් එගොඩ වීම වැදගත් වෙන්නේ මේ වැනි වූ ඵලදායී අරමුණු වලට අවතීර්ණ වෙන්න පුළුවන් වෙන්නේ ඒ නිසා. ආතතිය ගොඩ වුණාම නිර්වෘල් මනසක් එදෙනවා. ඒ නිර්වෘල් මනස තුළ ජනිත වන්නේ මේ වැනි ඊටම සෞම්‍ය සහ වැදගත් ඵලදායී සිතිවිලි. දැන් බලන්න හිතක මේ දැන් මේ මෙහෙම අපි පොඩි hina වුණාම අපි තුල තියෙන ප්‍රෙෂර් එක 120/80. 120/80 ප්‍රෙෂර් එක අඩු වෙනවා. ඊට අපි සැනහෙනවා මොහොතකට. කොහොම සිතිවිලි ඇස්සේ සැනහෙනවා. Sensible balance in life is a great achievement. ඒ නිසා සමබර ජීවිතයක් රාජකාරී ජීවිතයේ නිවසෙත් මේ දෙක අතරතුර සමබර ජීවිතය ඉතාමත්ම ජීවිතය කියන වචනයෙන් දුන්නිත අර්ථයටම ගෞරවයක්. ඒ ලයිෆ් ස්ටයිල් එක ඉතාමත්ම වැදගත්. සමබරයි. රාජකාරී ප්‍රශ්න ගෙදර අරන් යන්නේ නැහැ. මොකද රාජකාරී කරන තැන ප්‍රශ්න නැහැ. ගෙදර ගිහලා කියන ප්‍රශ්න නැහැ. ඊළඟ ගෙදර ප්‍රශ්න රාජකාරී කරන තැන අරන් එන්නේ නැහැ. මොකද ගෙදර ප්‍රශ්න නැහැනේ සතුටින් ගෙදර යන්නේ. මේක මෙහෙම වයිස් වර්සා නේ එකක්. සතුටින් ගෙදර යනවා, ගෙදරින් ඉඳලා සතුටින් එනවා. So you are very result oriented, you are dynamic, you are energetic. ඒ ඔක්කොම ඇති වෙනවා. අපි ඒ නිසා ඊළඟට අපි තරුණයන් වෙනුවෙන් සැලසුමක් හදලා තිබුණා. මම මෙතුමිට දුන්න සෙට් මේක දුන්නවා. මාවත සහ මාවත. මේ වචන දෙකම එකයි අකුරු. නමුත් මේ කියන්නේ මාවත විශාල සිරුර තුර තමන්ගේ මෙතන මා වත මේ කියන්නේ ඉදිරියට යන මාවත මෙතන තමන්ගේ විශාල සිරුර. අපි පොඩ්ඩක් මේක බලමු තාරුණ්‍ය ගෙනියන්නේ කොහෙටද කියලා. මොකද තාරුණ්‍ය විශාල ප්‍රශ්න ගොඩක් තියෙනවා. අද પરම්පරා අරගලයක් තියෙනවා මෙන්න මේ වගේ. සර් මේක ඉතාමත්ම දුක්ඛදායක දෙයක්. ඉස්සර දරුවෝ ඉන්නවා දෙමව්පියන්ගේ භූම දාන කටයුතු ආදාන කටයුතු කරන්නේ. ඔයා කැඩුවේ නෑ නමුත් ඒක එහෙම තිබුණේ. ඒක එහෙම තියන දෙමු. හොඳයි. දැන් වෙලා තියෙන්නේ දරුවෝ මැරෙනවා දෙමව්පියෝ ඉන්නවා. මම පළමුදා ගියා මෙතුමායි මායිත් ගියා අවුරුදු වයස 32යි acute heart disease heart attack එකද මැරුණා. trauma unit එකට යන්නකො පුළුවන් ජනරල් හොස්පිටල් එකේ. කොච්චර තරුණයෝ ඉන්නවද? brain damage motor bikes කියලා brain damage වෙලා motor bike එක යන්නේ motor bike එකේ වේගෙන් නෙමෙයිනේ. කොන්ක්‍රීට් plane එක යන වේගෙන් යන්නේ මහා පාරෙන් පේනවනේ. brain damage වල ඉන්නවා. පළවෙනි 3 මාසේ parents ලා ගිහලා කියනවා සර් කොහොම හරි සරීප වෙයි නේද කියලා කියනවා. ඊළඟ 3 මාසෙ ඉඳලා අහනවා හරිම කනගාටුයි හොඳද? සර් මෙයාට මොකක්වත් වෙන්නේ නැහැ. අපිටත් දැන් එපා වෙලා තියෙන සර් උදේට එනවා, දවල්ට එනවා, රැට එනවා එක්කෙනෙක්. එක්කෙනෙක් ඇඳ ළඟ තියෙනවා. 3 මාසෙ ඉවරනකොට දෙමව්පියොත් අහනවා මෙයා මෙහෙම හැමදාම ඉදීද මෙයාට මොකුත් වෙන්නේ නැද්ද සර් කියලා අහන තැනට එනවා. ඇයි මේ තරුණයා තාරුණ්‍ය ගෙනා යුත්තේ කොයිබටද කියලා හිතලා අරන් ගිහලා තියෙන්නේ මෝටර් බයික් එකේ නැත්නම් කුඩු නැතිනම් මත්පැන් බීලා වාහන පදවලා එතනට ගිහිල්ලා තියෙන්නේ. මේක කිසිම දරුවෙකුට සිදු නොවු යුතු දෙයක්. ඒ නිසා අපි තරුණයන්ට පාඨමාලා දෙන අතරතුර මේ පාඨමාලාවක් දෙන්න එක විශ්වකෝෂයක් වගේ වෙයි දරුවන්ට දෙනකොට. අපි බලමු කොහොමද මේ තරුණයන්ව අපි මොටිවේට් කරන්න කියලා. අපි ඔබගේ පවුල එකේ මාතෘභූමියේ ප්‍රගමනය උදෙසාය තරුණ ගෙනියන්න ඕනේ. මාතෘභූමිය අභිමානය නැංවීම උදෙසා. තාරුණ්‍ය. මොකක් අයගෙන් හවුවොත් ඔයාගෙන් හවුවොත් පුතාගෙන් කියන්නේ ඔයාගෙන් මං ගෙදර ගිහලා අහනවා මට පින් වපරද කියලා වයිෆ් ගෙන්. එයා අහනවා මම එක්කෙනෙකුට කතා කරනවා අනිත් එක්කෙනා හිතනවා යාට කතා කළා කියලා. ඔබතුමාට කතා කරනවා. දම්පාර ෂර්ට් එකෙන් දම්පාටින්ලා සඳ බෙබෙලා ඉන්නේ ඔයා. පුතා මම නිකන් අහන්න. මේක මේ වික්‍රත්නායක සාප්‍රසංගය වගේ නෙමෙයි. තාරුණ්‍ය. ඔබ තාරුණ්‍යයි. තාරුණ්‍ය කියන එක ඔබ අදහස් කරන්නේ මොකද්ද? නෑ කමන්නේ අපි කතා කරමු. කියන්නේ කවුරුත් තරුණියක් හරි ගමන කියන තාරුණ්‍ය කියලා කිව්වොත් මොකද අදහස් කරන්නේ කියලා? කවුරු කියන්නේ තරුණිය? හොඳයි වාදෙන් තාරුණ්‍ය කියන එකට දෙන්න පුළුවන් ඉහළම උපහාරය විශ්ලේෂණය නිවැරදි අර්ථකථනය තාරුණ්‍ය කියන දුර්නිතන අර්ථය නම් මෙන්න මේකයි. තාරුණ්‍ය රමණීයයි, මනස්කාන්තයි, පුටිටෝ ප්‍රභාස්වරයි, ප්‍රීති ප්‍රමෝදයි. මේ රමණීයයි. හිත මෙනෙහි කරන මොහොතක් පාසා
මතක් ගන්න මගේ තරුණ කාලේ අවුරුදු 30 තමයි මම ස්පිරිතාලවල ගත කළේ. නමුත් ඒකත් මම හොඳ අත්දැකීම. මනස්කාන්තයි ප්‍රභාස්වරයි ප්‍රීති ප්‍රමෝදයි ලංකා. ප්‍රීති ප්‍රමෝදයි. මොකක් අය කියනවා තරුණව කියන්නේ ස්මාර්ට් කියලා. නේ? හොඳට ඇඳලා ස්ලිම් ෆිට් ඇඳලා ෂූස් දාලා ටයි දාලා මේ නැත්තම් පටි දාලා ඉන්නවා. හැබැයි මම කියන්නේ මේක තමයි මැනේජ්මන්ට් වල දෙන විශ්ලේෂණය ස්මාර්ට් SMART ස්මාර්ට් ස්පෙસિෆික් නිශ්චිත වීම. තරුණ නිශ්චිත තරුණ ඉන්නවද ගොඩක් අපි තරුණ නිශ්චිතද? එක වැඩක් පටන් කෝසයක් පටන් ගන්න ඒක නවත්තලා තව එකක් පටන් ගන්න ඒක වෙලාව තව එකක් පටන් ගන්නවා ඊට පස්සේ ඔක්කොම නවත්තලා ගෙදර ඉන්නවා මේක නිශ්චිත නෑ නිශ්චිත දෙයක් නෑ වඳුරාගේ මිනිසා පැවැතෙනවානේ මිනිහෙකුට වඳුරෙක් වෙන කොච්චර වෙලාද යන්නේ මිනිහෙකුට ආයතන වලක් තියෙනවා සමහර ආයතන වල පාරේනකොට පේනවා මිනිහෙකුට වඳුරෙක් වෙන්න යන්නේ විනාඩියකට අඩු කාලයක් වඳුරු වැඩ කරන්න මිනිහට ඒ නිසා දැන් අලුතෙන් යනවා මොඩර්න් මෑන් දැන් මෙහෙම ගිහලා අර වඳුර පිටිපස්සේ යන තත්ත්වයට ඇවිල්ලා තියෙනවා. ඒ වගේ වඳුරු වැඩ තමයි කරන්නේ. එක්ක හොරකම් කරනවා, එක්ක ජාතික ධනය විනාශ කරනවා, එක්ක පුරාවස්තු කඩනවා මොනවා හරි ලොකු ප්‍රශ්න ගොඩක තමයි මේ සමාජය යන්නේ අද. ඒ මොකද අර වඳුරාගෙන් පැවිදිච්ච මිනිස්සු දැන් මිනිස්සුන්ට වඳුරෙක් වෙන්න පොඩි කාලයක් ගත වෙන තත්ත්වයට ඇවිල්ලා තියෙන නිසා වෙන්නේ. අපි බලමු ඊළඟට. ලෝකයේ පවතින තුරා තිබිය යුතු වැදගත්ම සංකල්ප තුනක් තියෙනවා. අපි මේ සංකල්ප තුන ඉගෙන ගත්තට මේක ඉගෙන ගත්ත එකනාටත් අපහසුනේ හැසිරෙන්නේ. මේ අම්මා දරුවා කුසදොඩ ආවට පස්සේ සංකල්ප තුනක් භාවිතා කරනවා. ප්‍රගුණ කරනවා. ප්‍රායෝගිකව එතුමිය අපිට කියා දෙනවා. මොකද්ද? බාර ගැනීම, දරා ගැනීම, කැපකිරීම. ජීවිතය ඔබට ලැබුණු තිරණයක්. ජීවිතය ඔබට ලැබුණු වටිනාම අවස්ථාවක්. ජීවිතයෙන් ඔබට කල හැකි උපරිමය කරන්න, විශේෂතම පුද්ගලයා වන්න. ඔබගේ ජීවිතය වෙනස් කරන්නට අවශ්‍ය නම් ඔබගේ සිතිවිලි රටාව වෙනස් කරන්න. තරුණයන් නෙවෙයි අපි ඔක්කොටම මේක වැදගත්. සිතිවිලි රටාව වෙනස් කරන්න. කොහොමද? ඒ උපරිමය ලැබෙන ජීවිත සුන්දරය අගයන්න. ජීවිතයේ සීනයක ඒ සැබෑ කරගන්න. ජීවිතයේ අභියෝගයක ඒට මුහුණ දෙන්න. ජීවිතයේ පැවරුමකී ඒ සම්පූර්ණ කරන්න. ජීවිතයේ පොරොන්දුවක ඒ ඉටු කරන්න. ජීවිතයේ ගීතයක ඒ ගයන්න. ජීවිතයේ අරගලයක ඒ ජය ගන්න. ජීවිතයේ දුකක ඒ සතුටින් බාර ගන්න. ජීවිතයේ අවසානයේ වීර වික්‍රමයකී. තාරුණ්‍ය අතිශයම සුන්දර තිරණයකී. ඔබතුමාලා තමයි තරුණ අය. ඉතින් අපි මම තරුණ නෑ. මේ ඔබතුමාලාට ඉතාමත්ම වැදගත් වෙක හිතනවා බහුවිධ බහුවර්ණ රමණීය අමරණීය ආස්වාදනීය අනුස්මරණීය මෙනේ කරන මොහොතක් පාසා තමන්ගේ මෙන්න තමන් හැදූ වැඩු දෙමෝපියන්ගේද සිත් පහන් කරන පහන් තැබක්ම විය යුත්තේ. තරුණ අතිශයම සුන්දරයි. ඔබගේ විශාල සිරුර තුළ සංගීත ආත්මය ඔබ කුමක් කර ඇත්තේද තව කුමක් කරන්න ඉතිරි වෙ ඇත්තේද කියලා අහන්නේ. දෙකම කරන්නේ. කරලා බොහෝ අය කරලා දෙයක් කරලත් නැහැ. කරන්න තියෙන දේ ගැන අදහසකුත් නැහැ. ඒ නිසා ඒක යායගේ වැරද්ද නෙවෙයි. ඒක නිසා තමයි ආයතන තියෙන බැරිටි પરම්පරාවල් ඉන්නේ මේ අයව මූර්තිමත් කොට උපමට්ටම් කොට ඒ අයගේ ප්‍රගමන නිසා සමාජයේ ප්‍රගමන නිසා රටේ යහපත නිසා ඒ අයව ඉදිරියට ගේන්න. අපි එක්කම එක මිට කරේ මේ උපාය මාර්ගයන් හඳුනා ගැනීමට. මේ උපාය මාර්ගය ගැනීමට ඉගෙනුම අරමුණු සාගත වෙන විට නිර්මාණශීලීත්වය විකසිත වේ. නිර්මාණශීලීත්වය විකසිත වෙන විට චින්තනය අවදි වේ. චින්තනය ඉපදුන විට දැනුම මුණමින්ම දැල් වේ. දැනුම දැනවිට අනාගතයේ බබලේ. මේක දරුවන්ට දෙමු අපි. නිර්ලෝභීව දෙමු මේ චින්තනය, මේ සංකල්පය, මේ පාඨය. ඔබේ විශාල තුර තිබෙන මනහර රමණීය ප්‍රභාෂ්වර ස්වභාවය අවදි කරගන්න. ඒ විට අනාගතයේ සවිබල කර ගැනීමට විෂයන් ඉගෙනීමට අවශ්‍ය සවිය දිරිය ජවය බලය ප්‍රීති ප්‍රමෝදයෙන් ළඟා වේ. අද තරුණ පරම්පරාව අවදි කරගන්න කියන්නේ දැන් තරුණයන්ට දැන් මොන නමක් තිබුණත් උපැන්න සහතිකේ තරුණයන්ට උදේ අම්මලා තාත්තලා කතා කරන ආතේ කියලා. බොහෝ තරුණයන්ට කොහොමද ආතේ කියන්නේ? අයි වයසෙන්ද නෑ. උදේ 10ට තරුණයා බුදි අම්මා ගිහලා තේක ගිහින් දෙනවා. ආතේ කේද වචක නේද? සරමෙන් මේ කේද වචන නෙවෙයි. ආතේ. දැන් ඔයා හිතුව උදේ තේක දෙනකොට ඔයාට මතකයි ආතේ. ඒ එක තරම් නෙවෙයි. මම හරි ආසයි කුඩා දරුවන්ට. මේ වගේ තරුණ අයට. ඒක මගේ තාත්තත් ඒ වගේ ඉඳලා තියෙනවා. ඒ නිසා මම ලන්ඩන් වල ඉඳද්දි පාක් එකක් ළඟ යනකොට මම දැක්ක කුඩා දරුවෙක් මට වඩා ගන්නත් හිතුණා. හරිම මගේ දිහා බැලුවා S2 දිදුලනවා. ඊපස්සේ ප්‍රොෆෙසර්
John to go, Mr. Gunaratne, don't go to carry the child. You have to ask the parents. එහෙම ළමයි අත ගන්න වඩා ගන්න බෑ පිටරට. අම්මගේ දෙමව්පියන් අහන්න ඕනේ. මම හොලිඩේ එකේ වෙඩින් එකකට ගියා මගේ බිරිඳත් එක්ක. ඒ දවස්වල මම අර ජම්බෝ පීනත් ඇඩ් එකේ ඉඳලා මට ඔක්කොම එහෙම කියනවා. ඒ අම්මා හරි සීනි තරුණ දරුවෙක්. ඒ තරුණයන්ගේ වටහය ගැනීමේ ශක්තිය බලන්න. හරි දුර්වලයි ඇතමයිගේ. ඒ අම්මා ළඟ හිටියා දරුවා මාව දැක්ක බෑලා ජම්බෝ පීනත් අංකල් කිව්වා. බබාගේ නම මොකද්ද? කොහොම කතා කරේ? මුතු කිව්වා ලස්සනයි. ඒ වගේමයි. ඊපස්සේ මම අර නෝනා දිහා බලලා මම කිව්වා සිස්මේ අම්මා බොහොම she very young girl. මම වඩා ගන්න කැමති කමක් නැද්ද කියලා. කමක් නැහැ කියලා. සරත් මේන්නේ කිව්වා. ඔයා කොහෙවත් මගේ ළඟ නැහනේ. මේ ළමයා ගන්න සර් මාව වඩා ගන්න යනවා කිව්වා. තරුණ පරම්පරාවේ කොහොමද මේ හඳුනා ගැනීමේ ශක්තිය? ඊපස්සේ මම ගොනේ පුතා මම මේ දරුවෝ වඩා ගන්න කිව්වා. මම හිතුවා මේක තමයි දැන් ඔන්න බලන්න ආයේ උදාහරණ දෙකක්. එකක් තමයි දැන් ට්‍රේනින් මොඩියුල් එක ඕන කෙනෙක් ට්‍රේනින් එකකට ගියාම අහන් ඉන්නකොට ක්‍රියා කරලා යනකොට දැන් ඇත්ත කියලා හිතෙනවා. මට මම දැන් ට්‍රේනර්ස්ලා ට්‍රේන් කරන නිසා මට ප්‍රොෆෙසර්ස්ලා කිව්වා මිස්ටර් ගුණරත්න ඔයා විනාඩි 10කට සැරයක් ඇත්තම මේ පොඩි කතාවක් කියන්නේ. මේක සම්බන්ධ. දැන් ඔයගොල්ලන්ටත් මේක උදව් වෙයි. TOTස්ලාට මම ප්‍රෝග්‍රෑම් කරනවා. හමුදාවෙත් කරනවා මේ විදිහට. ඉතින් මම කියන්නේ මේක ඇත්තට වෙච්ච දෙයක්. ඇයි ඒ? පරම්පරාවයි. මම තව එකක් කියනවා ඉදිරියට. ඊළඟට අපි කරන්න ඕනේ විශාල විශ්මය සංනිවේදනයේ කම්පනයේ ප්‍රකම්පනයේ. මේ සංනිවේදනය කරන ක්‍රමවේදයන් අපි හඳුනලා දෙන්න ඕනේ. මේ අපිට ඇති වෙන කම්පනයේ ප්‍රකම්පනය වෙලා දෙන්නේ. අපි මෙතුමියලා මේ ඔක්කොම ඔබතුමාලා ඉගෙනගත්ත දේ විශ්වවිද්‍යාලවල ඔක්කොම ඉගෙනගත්ත දේවල් නෙමෙයි එකතු කරලා මේ අපි අනිත් පරම්පරාවට දෙන්න හදන්නේ. ඊළඟට ඒක ගන්න ඒගොල්ලෝ සෑස් වෙන්න ඕනේ. ඒ අය දන්නේ නැහැ මේ විශාල සිරුරේ තියෙන මේවා අංග තියෙනවා කියලා. හිතෙන්නේ මෙච්චර දේවල් මේ විශාල සිරුර තුළ මේ දරුවන්ට දීලා දෙනවා කියලා අම්මා තාත්තා දීලා දෙනවද දන්නේ නැහැ. ස්වභාව ධර්ම දීලා දෙනවද දන්නේ නැහැ. මොටර් බයික් එකේ ගිහිල්ලා හැප්පිලා කුඩු පට්ටම් වෙන තියෙන ඔය බඩ වැදුනොත් ගෝල් බ්ලැඩර්, ස්ප්ලීන්, ලිවර්, කිඩ්නි ඔක්කොම තමයි. මෙහෙ වැදුනොත් රිබ්ස් ඉවරයි, ලංග්ස් ඉවරයි. මෙහෙ වැදුනොත් හાર્ට් එක ඉවරයි. මෙහෙ වැදුනොත් බ්‍රේන් එක ඉවරයි. මෙහෙ වැදුනොත් මොටර් බයික් එකේ ගිහිල්ලා හෙල්මට් නැතුව ගිහිල්ලා මේ අතර වැටුනොත් කොඳුනාරට ඉවරයි, සුසුම්නාව ඉවරයි. අර ඉන්නේ හොස්පිටල් වල ගිහිල්ලා බලන්න රිසර්ච් එකක් කරන්න වෙලාවක ට්‍රෝමා යුනිට් වල ඉන්න හැටි කකුල් 72 වාට්ටු නැති කකුල් කැඩිලා එන දාලා කම්බි දාලා ඉන්නේ අම්මා තාත්තට බලන්න පුළුවන්ද මේ ඇයි මේ තරුණයන් තුල මේ එන ආවේග ආවේශ ගැටුම් සිතුවිලිහා හැඟීමත ගැටුම් මේවට හරි නිවැරදි පිළිතුරු අපි රූපවාහිනී නාලිකාවකින්වත් දෙන්නේ නැහැ. ඒ දෙන්නේ ආවේග ඇති වෙන දේවල්. හරි ඊළඟට තරුණය කරන්න ඕනේ තමන් කැමති දේ තෝරගන්න ඕනේ. කැමති දේ විතර තෝරගෙන මදි. එක්තරා රටක එක්තරා හිටපු එක්තරා රටක ජනනායකෙක් ඒ ජනනායකයා ගුණවන්තතුරුපලේ ගිහිල්ලා ප්ලේන් එක හිස් ප්ලේන් එකක් තිබිලා ඒක නැගලා බලමු පොතක් තිබුණා මේ ගුවන් යානේ කොහොමද ස්ටාර්ට් කරන්න කියලා. එයා බොත්තම වල ස්ටාර්ට් කරාම ස්ටාර්ට් වුණා. දෙවෙනි පිටුවේ තිබුණා මේක උඩට ගන්න කොහොමද දොරවල් වහලා උඩට ගන්න කොහොමද කියලා. ඒකත් කළාම දොර වහලා දැන් උඩට යනවා. තුන්වෙනි පිටුවේ තියලා කොහොමද දකුණට හරවන්නේ කියලා. දකුණට හරවන්නේ කොහොමද කියලා ඒ බොත්තම එවුවම දකුණට හැරුණා. දැන් සර් එයාට ඕනේ ප්ලේන් එක බාන්න. හතරවෙනි පිටුවේ බැලුවා කොහොමද ප්ලේන් එක බාන්නේ කියලා. හතරවෙනි පිටුවේ තියෙනවා මේ ප්ලේන් එක බාන්නේ කොහොමද කියලා අපේ ඊළඟ පාඩම තියෙන අනිත් පොතේ ඒක තාම මුද්‍රණාලේ කියලා. එනිසා කැමති දේ කරන්න බෑ. දැන් that's what we have to do. That's why training is important. ඒක තමයි කියන්නේ education and training why it's important. It's because එයා කැමති දේ එයා දන්න දේ බවට පත් කරලා එයා දක්ෂයා බවට පත් කරන්න ඕනේ. මේක තමයි වෙනත් රටවල තීරකයන් දේශපාලනයන්ට කරන්නේ. ඔයා දේශපාලනයට කැමති? ඔයාට මෙන්න මේක දන්නවද මේක? මේ කෝස් එක කරන්න මෙහෙම හැසිරෙන්න ඕනේ. මේ තියෙන පරණ හැන්සාඩ් පොත් මේක කියවන්න. ඊළඟට ඔයා දක්ෂයා වෙන්න. මේ ප්‍රතිපත්ති තුන මේ පංචශීලය වගේ මේවා ඉතා වැදගත් වෙනවා. 15 important things to practice. අපි ආතතිය තිබුණාද නැතත්
අපිට පුළුවන් නම් අපේ ඊළඟ පරම්පරාවට දෙන්න මේ මන් නිර්ලෝභී මේ දෙන කරුණු 15. ඉවසිලිවන්ත භාව සහ දරා ගැනීම, patience and tolerance. අවධානාත්මක භාවය. නිවැරදි සංනිවේදන නිපුණතාවය. දැන් අපි positive language කියලා ඉගෙන ගන්නවා කියලා රුපියල් 5 ලක්ෂයයි 6 ලක්ෂයයි කෝස් එක පිටරට ගියාම උගන්වනවා ඕක. positive language කියන්නේ තිලරිතියක් වූ අසමසම වූ අංගිරසු බුදුරජාණන් වහන්සේ කියලා දෙන සම්මා වාචා. හොඳ වචන කතා කරන්නේ. ඒකද positive language. අරකට positive language කියලා වෙනම කෝස් එකක් හදලා මේක උගන්වනවා. හරි ඊළඟට වෘත්තීය දැනුම. ඒ කරන ඕනෑම වෘත්තයක එක දැනුමක් ඇති කරගන්න. ඊළඟට ධනාත්මක භාෂා ව්‍යවහාරය. ඊළඟට ක්‍රියාත්මක කිරීමේ නිපුණතාවය. ඔක්කොම කරන්න පුළුවන්. මම දන්න දෙයක් තමයි සමහර රටවල they are born genius to make plans. plans හදනවා කියලා වැඩක් නැහැ. හැබැයි they don't have the power to implement. implement කරන ඕන power එක නැත්තම්, implement කරන ඕන කණ්ඩායම් සහයෝගය නැත්තම් implement කරන්න බෑ. ඉතින් වැඩක් නැහැ කොච්චර plan හදලා තියෙනවද? ඊළඟට ප්‍රශ්න විසඳීමේ නිපුණතාවය. problem solving skills. මට අන්තිමට මගේ බිරිඳ දවසක් ලොකු ශල්‍යකර්මයක් කරලා ගෙනලා අඩසියෙන් කිව්වා වැඩි වේදම් කරන්න එපා, දවසකට වඩා තියාගන්න එපා, මේ ඔක්කොම කියනවා. මම හොඳට අහගෙන හිටියා, මුකුත් කිව්වේ නැහැ. හරි අමාරු දරාගෙන ඉන්නේ. මොකද ડોක්ටර්ස්ලා කතා වුණාලු මේක තමයි අවසාන සොලියුෂන් එක, මේක කරගේ නැත්තම් හරියන්නේ නැහැ කියලා. පස්සේ අන්තිමට යව සනීප කරලා මම යව මණිපාල් යුනිවර්සිටි හොස්පිටලේ තමයි සනීප කළේ. ඊට මං කිව්වා අන්තිමට එක දෙයක්. මං හැමෝදාම ගිහලා උගන්වනවා, ලෙක්චර්ස් කරනවා. හොටෙල් වල අයට, සමුදාවට ඔකට. මම කියනවා if you are not the solution you are the problem. මම කිව්වේ ඒක තමයි. මගේ බිරිඳට මම තමයි solution එක වාඩි දෙන්න. නැත්නම් මමයි problem එක. ඒ නිසා මතක තියාගන්න ඒක වැදගත් principle එකක්. මෙහෙ ප්‍රශ්නයක් ඇති වුණත්, ගෙදර ප්‍රශ්නයක් ඇති වුණත්, ඔයා නම් විසඳුම් දෙන්නේ එක්කෙනා, if you don't give right solution you are the problem. නේ? ඔයා හරියට විසඳුම් දෙන්නේ නැත්නම් ඔයා තමයි problem එක. So, okay. So then අරමුණු සහ ඉලක්ක නිවැරදිව හඳුනා ගැනීම, සංසුන් බව. මේ කොම් ප්‍රශ්නක සංසුන්. අරමුණු නිශ්චය කර ගැනීම. එහෙම දුවනවනේ. හැම තැනම දුවනවා. විනාඩියට 60ක් 70ක් මේ සිතිවිලි අපි මේ චෛතසික එනවා. විනාඩි 60 70ක්. ඊළඟට අනපේක්ෂිත අවස්ථාවන් සදා මුහුණ දීම. සමහරවිට හිතන්න බැරි ඩිසාස්ටර්ස්, හිතන්න බැරි ප්‍රශ්න ඇති වෙනවා. දැන් කොවිඩ් එක ආව අනපේක්ෂිත දෙයක් නේ. ඒකට මුහුණ දෙනවනේ. හරි ඊළඟට කෙලසකද කුමක්ද කවුරුන්ද? ටෙනසිටි. මේක තෝරගත්තට පස්සේ ටෙනසිටි එනවා ස්ථීර භාවය. ඒක ස්ථිරයි. ඊළඟට වෘත්තිය පිළිබඳ හැදෑරීමේ කටයුතු කිරීම. ඊළඟට අන්තිමට මෙන්න මේක තමයි ලොකුම දේ. සමහර ආයතන තියෙනවා, සමහර ආයතන වැඩක් පටන් ගත්තොත් ඒක ඉවර කරන්නේ නැහැ. තරුණ පරම්පරාවේ ඉඳලා තේ බිව්වොත් කෝප් එකේ හොදලා තියන්නේ අම්මා බයිනවා, හොඳට බයිනවා අම්මා. කෝපේ බිව්වේ ඒතර තියලා තිනවා. කූඹි වහන හුණු යනවා කියලා කියන තරුණ පරම්පරාව අපි රිසර්ච් එකක් කළා, රෙකෝඩින් කළා ගොඩාක්. ඔය ආතේ වගේම ප්‍රශ්න තියෙනවා. පටන් ගත්තොත් පටන් ගන්න එක ඉවර කරන්නේ නැහැ. ඒ නිසා ආයතන වලදී මේක ආවොත් ලොකු ප්‍රශ්නයක්. පටන් ගන්න දේ end result එක අවසන් ප්‍රතිඵල එනකන් දිගට කරගෙන ඕන කරන මානසික ඒකාග්‍රතාවය තියෙන්න ඕනේ. හැබැයි තියෙන නීති රීති වලට මේ අනුබද්ධිතව. උගක් ආයතන වල තරහ වෙන්නේ කායකද ඔඩිට් කරන එක නෑ. ඒක නිසා accounts මාමදවලත් මම දන්නවා ඔය තැන්වල ඉස්සර මගේ ලොකු මේ ඉන්න ජෙනරල් මැනේජර්ලා සුදු මහත්තුරුවේම ටක් ගාලා අරගෙන ගාලා කියනවා මෙයාට 25000 දෙන්න මම ඇවිල්ලා අස්සම් කරන්නම් කියලා. ඉතින් ඒ වගේ ප්‍රශ්න ඇති වුණාම අරගේ ප්‍රොසීජර් එකක් තියෙනවනේ. යා ලොකු ගැටලුවකට මතුවෙනවා. ඒක නිසා තමයි අවශ්‍ය වෙන්නේ අපි මෙන්න මේක. ගාකයාසේ D අපි ඉස්සරහ D ගම HSC කරනවා අපිට D ඩික්ෂනේෂන් අපිට හරි අප්පා හරි ආසයි ඩික්ෂනේෂන් ගන්න. ඩික්ෂනේෂන් ගන්න හරි ආසයි. හැබැයි D 8ක් තියෙනවා අපේ රාජකාරී සහ පෞද්ගලික ජීවිතේ අපි හැදෑරිය යුතු, අනුගමනය කළ යුතු, පිළිපදිය යුතු. ඒ මොකද්ද? ගවේෂණය. D දෙවෙනි ඩිසයින් සැලසුම. තුන්වෙනි එක ඩිවලොප් වර්ධනය. හතර ඩිවලොප් ප්‍රසාරණය. දැන් ඔක්කොම සැලසුම හැදුවා, ගවේෂණය කරලා සැලසුම හැදුවා. ඒක හදලා ඒක ප්‍රසාරණය කරනවා. වර්ධනය කරනවා. තව හොයනවා මේකට තව එකක් ඇතුළත් කරන්න පුළුවන්. අපි මෙහෙම කෙරුවොත් හොඳයි නේද කියලා. ඊළඟට අධිෂ්ඨානය. ඊළඟට ඩෙඩිකේෂන් කැපවීම. ඊළඟට එක තියෙන භක්තිය. මේ රසවලට භක්තිය නිසා නෙන්නේ නේ. ඊළඟට
ඩිසිප්ලින් විනය. මේක තමයි නැත්තෙම. මේක තිබෙන්නේ නැත්තම් සභාවල මිරිස්සුතරත් ගහන්න පුළුවන්. හරි ඊළඟට මොලයක්. ඔබටද අන්න අයට මෙන්න මොලයක් ඇත. මම හුඟක් අර මම E-brain කියලා ටෙලිග්‍රෑම් එකේ ඇඩ් කරනකොට මට තිබුණේ මේ මොලේ ගැන දේශනා කරන මොලේ ගැන පරීක්ෂණ කරන මහාචාර්යවරුගේ චරිතය. ඒ නිසා මම ප්‍රොෆෙසර් කාල් ෆොන්ස් එකට ගිහලා කිව්වා මට මොලේ ගැන ඉගෙන ගන්න තවදුරටත් ඕනේ පොත් කියවනවා. Wilson, no problem. I'll do what I can do. කියලා කෝල් කරලා එකන්ටන් බී වීරෝගම් කියලා මහතුරු කතා කළා. කළා මට යන්න කිව්වා. ගියාම එතන මරණ පරීක්ෂණ කරන තැන. මොකද්ද කරන්නේ? මේක මෙතනින් පටියක් කපලා මෙහෙම තට්ටු කරලා මේක ගලවලා දැන් මොලේ මෙයා මේ මිය ගිහිලා තියෙන්නේ මොලේ නහරක් පිපෙලා. බ්‍රේන් හෙමරේජ්. මේක කොහොමද වෙන්නේ කියලා පරීක්ෂණ කරනවා. ඉතින් තව තැනක තියෙනවා මොලේක ටියුමර් කැන්සර් ඔය එක දේවල්. ඉතින් මොලේ ගැන බලලා ගෑනු අයගෙත් පිරිමි අයගෙත් කාගෙත් මොලේ එක වගේ. ස්වභාවය එකයි. පාවිච්චි කරන විදිහ තමයි වෙනස්. දැන් බිල් ගේට්ස් ලෝකයේ අති සාර්ථක පුද්ගලයෙක් වෙන බිල් ගේට්ස්ගේ මොලයත් අපේ මොලේත් අතර වෙනසක් නැහැ. එහෙනම් කොහොමද බිල් ගේට්ස් අති සාර්ථකත්වයේ රහස කොහොමද එතනට ගියේ? මෙන්න මේක ගියේ කොහොමද? සිතිවිලි වචන ශරීරයේ අනුපිළිවෙල කාලකලමනාකරණය. ඔව් මනමින් කලමනාකරන එක තවත් දෑ කීපයක් තිබුණා. මේකට අමතරව සිතිවිලි අපිට එන සිතිවිලි තියෙනවනේ. ඒ කලමනාකරණය කළා. අනුපිළිවෙල. ඒක පෙළ ගැස්ම කරන හැටි. ඊළඟට කාලකලමනාකරණය. ඔහු මනමින් කලමනාකරණය කළ තවත් දේවල් තිබුණා. මොකක්ද ඒ? බ්‍රේන්. මෙන්න මේක. මේක ඔයගොල්ලෝ දන්නවා ඇති. දැනගත්තත් මට පොඩක් මම කියන්න කැමතියි. දකුණු මොලේ සහ වම් මොලේ ක්‍රියාකාරීත්වයන්. වම් මොලය තමයි අපිට වැටෙන්නේ අවුරුදු 6න් පස්සේ. පොඩි දෙයක් කියනනම් දකුණු මොලය හැඟීම්. ස්මෙල් සුවඳ දැනෙනවා, ෆීලිං ස්පර්ශය දැනෙනවා, හැඟීම් දැනෙනවා, රසය දැනෙනවා, පේනවා. වම් මොලේ තාර්කික ඥානය. දැන් පොඩි ළමෙක් දවසක් චිත්‍රයක් ඇඳලා දැන් ඒ ළමයි චිත්‍රයක් ඇඳලා ගෙදර ආව ගමන් ගෙදර ගිහලා අම්මට පෙන්නනවා මම චිත්‍රයක් ඇඳලා ටීචර්. හොඳයි පුතේ ගින් තියන්න මම තාත්තට කෑම හදනවා. ආයෙ යනගල අම්මේ මම චිත්‍රය ඇඳලා ඕ මම දැක්කද ගින් තියන්න. අම්මා දැන් කැරට් කප ඉන්නවා. අම්මේ මේ මම චිත්‍රය ඇඳ මම ඇඟිල්ලත් කැමරාවට අපිට ගින් තියන්න. මගුලක් ඇඳ කීකේ කියනවා ගියන් ගෙනියන්න කියලා කියනවා. තාත්තා එනවා ගෙදර. ආම තාත්තට කියනවා තාත්තම චිත්‍රයක් ඇඳගම එන්න පුතේ බලන්න. කෝ බලන්න. ඒ තාත්තා හොඳයි මැනවි මේක අධීක්ෂණය කරලා බල කියලා හරි හොඳයි. හරි හොඳයි. තව එකක් අඳින්න හෙට කියලා නාල ඇවිල්ලා වාඩින තේක බොන්න ආයෙ තාත්තට කරන චිත්‍රයක් ඇඳ මම මේක හොඳයි කියලා කියනවා. එකම දේ කියන්නේ පොඩි ළමයි විතරද? කොහොමද පාටි එකේදී අර කොළපාට බෝඩ් සුදු අකුරෙන් ගහලා තියෙන තැන් වලින් අරගත්ත දේවල් පාවිච්චි කළාට පස්සේ මං ගිහිල්ලා එන්නම් කියලා කියන්නේ කොහොමද? මං ගිහිල්ලා එන්න හරියද කියලා බදාගෙන ඉන්නවා. ඔකේ හරි කිව්වා අරේ ගිහින් පරිස්සමෙන්. ආයෙත් එනනම් ගිහිල්ලා එන්නම් කියලා බදා ගන්නවා. හරි යන්නකෝ දැන් කිව්වනේ. පරිස්සමෙන් ගිහිල්ලා ආයෙ එනවා. එහෙනම් මං ගිහිල්ලා එන්නම් කියලා ආයෙ හයියෙන් බදා ගන්නවා. hina වුණාට ඔක තමයි ඇත්තනේ. නිකන් මට කියන්නකෝ. ඕක වෙනව නේද? පාටි වලදී. ඇයි බිව්වහම වම් මොලේ යටපත් වෙලා දකුණු මොලේ විතරයි ඉස්මතු වෙන්නේ. ඒ නිසා තමයි බිව්ලා වාහන එලවන්න කියලා ඇක්සිඩන්ට් වෙන්නේ අනන්ත ප්‍රමාණයක විනිශ්චය වෙනස්. ඒ නිසා උදේ කාලය වගේ රෑ කාලය වගේ අපිට වම් මොලේ දකුණු මොලේ දෙකම අවශ්‍යයි. ඒ නිසා තමයි දකුණු මොලේ අය කලාකරුවෝ රංගපානවා, ගීත ගයනවා, කොම කරනවා. වම් මොලේත් තියෙනවා නම් ඒක කල්පනාකරණය කරනවා. එහෙම එකක් වුණා කියලා අරයට මතක් කියලා කියනවා. මතකද කියලා. left brain logic analysis ඒක තමයි දැන් ඔය හුඟක් ගිනුම් අන්සින අය. හුඟක් මේ වගේ තනතුරු දරන අය. ඕගොල්ලෝ හුඟක් අය වම් මොලේ වැඩිපුර භාෂා කරනවා. මොකද ඒක තාර්කික ඥානය තියෙනවා. දැනුම තියෙනවා. ඒකේ තියෙනවා අත්දැකීම. ඒකේ තියෙන අවබෝධය. දකුණු මොලේ තියෙන අය තමයි ඔය වාහනේ මෙහෙන් දාලා යන්නේ, බීලා වාහන එලවන්නේ, රණ්ඩු වලට යන්නේ හිතන්න වෙලාවක් ගන්නේ නැති අය. H3ක් තියෙනවා මේක දන්නවා. මේ head heart hands අපේ මොලේ මේ පැත්ත අරන් බැලුවොත්
තොරණක පිටිපස්සේ වයරින් කරලා වගේ. වෙනවා පාත් එකක් තියෙනවා අත්වලට වැඩ කරන්න. ඒ තරම්ම මේක සැලසුම් කරලා තියෙනවා. එහෙම එකේ අතෙන් වැඩක් ගන්න නැතිනම්. ඊළඟ heart, hands. මේ ත්‍රිත්වයම අකර්මණ නම් ජීවිත වෙන මිනිසා සා ගැහණිය කය මිස සිත නැති ප්‍රතිඵල විරහිත සත්වෝ වෙති. දැන් මේ ඔක්කොම වල එකඟ වෙන්නේ තැනක් තියෙනවා නම් කතා කරන්නත් ඕනේ. සිත යන කුමක්ද? මේ තරුණ අයට අනිත් අයන ඔක හොඳට අදහලා ඇති. සිත හේවත් මනස යන ශක්තියක එහා බැඳුණු සාර්ග වර්චර්යාවන් බොහෝ තිබේ. පුදුරගේ මානසික ස්වභාවයට අනුව සංජානනය සිදු වෙන අතර ඒ වර්චර්යාවන්ට බලපායි. සංජානනය anu යමක් තේරුම් ගැනීමයි. ඒ පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස්. ඒක තමයි ආයතන වල හුඟක් රටේ මිදෙන ප්‍රශ්නේ. එක්කෙනා තේරුම් ගන්න රැකියාව තේරුම් ගන්න හැටි, වගකීම තේරුම් ගන්න හැටි, පර්ෆෝමන්ස් එක තේරුම් ගන්න හැටි වෙනස්. එක්කෙනා. දැන් මේක කුරානයේ ගත්තත් හින්දු ඉනිසුම් ගත්තත් බුදුහාඳුර කියලා තියෙන එකම කියලා තියෙනවා. බුදුහාඳුර කියනවා දූරගමන් ඒකචරං අසරේරං ගෝවාසය යේචිත්තං මෙස්සන්ති මොක්කත්ති මාර බන්ධනං. මම පොඩි දෙයක් අහන්න කැමති. ඔබතුමේ කොහරි ඈත ගමනක් ගියාද? කොයිද? කෑගල්ල ගියා. හරි. ඔබතුමේ කෑගල්ල ගියා මෙතන ඉඳලාම. මේ ගියේ හිත තමයි ගියේ. ගිහලා ආවා. ඒ තරම් බලවත්. කොහොම කියනවා නම් අම්මා කෙනෙක් දරුවා නලවනවා අතින් තට්ටු කරලා. අම්මා නලවලා වැඩ ඔක්කොම කරලා පස්සේ අම්මා කියනවා ගේ නිකන් සෝහනක් වගේ පාළුයි කියලා අම්මා ගිහලා ආයේ දරුවට කූද්දනවා. කූද්දන්නේ මෙහෙම තට්ටු කරලා. කොහොමද එකම රිද්මෙන් එකම අතෙන් දරුවා නිදාගන්නේ අවදි වෙන්නේ? මේ තරම් බලවත් දෙයක් මේ විශාල සිරුරතල තියෙනවා. මේකයි අපි ශක්තිමත් කරගන්න ඕනේ. වැඩ කරන්න හරි කට්ටිය එකතුව සමාදානෙන් ඉඳ හරි සුවද වෙන්න හරි මේ ඔක්කොටම තියෙන්නේ මේක ශක්තිමත් කරගන්න. ඒ තරම් ශක්තියක් මේක. දරුවා කූද්දනවා වචනයක් කතා කරන්නේ තට්ටු කරලා. නිදා ගන්න කියලා ඇතර දාලා තට්ටු කරනවා. තට්ටු දරුවා බුදිනවා. මොන තරම් විශ්ව කර්ම විශාල සිරුරක්ද මේක. ඒ නිසා මේ බුදුහාමුදුරුවෝ වගේ දැන් දුර ගමන් ගියා. ඔය කොච්චර ලෝභද කිව්වොත් ලෝභ කියන්නේ සාමාන්‍ය ලෝභ නෑ. නෝ මේ වෙලාවේ ලෝභයි තනියෙන් ගියේ. අපි එක්කන් ගියේ නෑ. අනුරාධපුර ගිහලා ආවා. අර ආදියතුනේ ගියා. ඔය කයකලේ ගියා. අපි තව හැවුවොත් එහෙම තමයි. ඒ තරම් මේක ශක්තිමත්. ඒක තනියෙන් යනවා. දුර ගමන් දුර යනවා. ඒක තරම් අශරීර ශරීරයක් නෑ මේක හොයාගන්න බෑ. ශරීරේ කොයිද හිත මොකද හිත මොන වගේද කියලා. එහෙනම් මොක්කන්ති මාර බන්ධනම් මේක පුදුම බැඳීමක්. හොඳයි අපි ඊළඟට යමු. මේ නැව කොච්චර ලස්සනයිද? සමහර අයගේ හිත උඩ පාට වගේ තමයි. හරි ලස්සනයි. ඔක යටි පාටේ කොහමද යටි හිත? පාන්සිත සුපාන්සිත යටි හිත බලමු. අන්න නැව රිපෙයාර් කරනකොට බෙල්ලෝ කඩනවා, සිප්පි කඩනවා, මල කඩ කාලා අපේ යටි හිතත් ඒ වාගේ වුණොත් හරිම අමාරුයි. උඩින් එකක් යටින් තව එකක් නම් හරි අමාරුයි. ඊළඟට මෙන්න මේ වගේ ගිනි කන්දක් වගේ පුපුරන වෙලාවල් තියෙනවා. ආයි මුකුත් නෑ පාලනය කරගන්න බෑ හිතේ වැඩ පුපුරනවා තමයි. ඊළඟට අච්චර පුපුරන්නේ නැත්නම් තරම පුපුරනවා කොහොම? පුපුර ඉන්නවා. අර ඕ කියනවා. එහෙම ඉඳලා තියනවාද? නෑ හොඳයි. ඊළඟට ලාවා ගිනි ගන්නවා හිත. හරි. සාමාන්‍ය ජීවිතේ ඉවත් විශේෂ අනාගත සහිත ජීවිතය ළඟා කරගැනීම අයිතිය ඔබට දැත. අපි ඔක්කොම තියෙන එක. ඊළඟට ආත්ම ශක්තිය වපුරන ආත්ම අභිමානය වස්වැන නෙලා ගන්න ඔබ සතුව ඇති. හුඟක් අය කියන්නේ ටැක්ස් ගහයි කියලා බයයි. ඔබතුමටත් තියෙනවා බැංකු තුනක්. ඔබතුමට බැංකු තුනක් තියෙනව නේද? දැනුම් බැංකුව, හැඟීම් බැංකුව, මතක බැංකුව. අපි ඔක්කොටම තියෙනවා. හරි ඊළඟට මේ සමස්ත සමාජය දිහා බලනකොට කායික වශයෙන් වෙනස් වෙන මිනිස්සු මානසික වශයෙන් වෙනස් වෙන්නේ නැති බව අපිට පේනවා. ඒ නිසා අපි මානසික වශයෙන් වෙනස් වෙන්න ඕනේ. අපි හැමෝම වෙනස් වෙනවා. ඒ වෙනසට එරෙහිව අපිට යන්න බෑ. අද මෙච්චර ලස්සන තරුණ මේ දෙවන්ත රූපකායල් තියෙන මේ තරුණයෝ අකමැති වුණත් කැමැති වුණත් වෙනස් වෙයි. මම දන්න තරුණෙක් මං ඉතාමත්ම ඌට හිතවත් ආදරේ මේ තරුණයාට මම හරිම කැමැති. ඉතාමත් මගේ හොඳ මිත්‍රයෙක්. මම ඇත්තටම කියනවා නම්
එයා කරපු වැඩ මතක් කරගලා මම දැනුත් සතුටු වෙනවා. එයා අවුරුදු 16 දී ශ්‍රී ලංකා ගොනුන් සංස්ථාවේ විනෝසමය වැඩසටහනකට පිටපත් ලිව්වා සංගීත කළා. ඉතින් විවිධ දේවල් කරලා තිනවා. හැබැයි එයා දැන් කොහොමද ඉන්නේ කියලා දැක්කොත් පුදුම හිතෙයි. මේක තමයි වෙනස. දැන් ඉන්නේ අර විදිහට. ඒ නිසා අපි ඔක්කොම වෙනස් වෙනවා. අපි තුල තියෙනවා නම් තාමත්ම සෙනෙහබර හැඟීම් ඒව වෙනස් කරගන්න එපා. අපි තුල තියෙනවා එකිනෙකාට ගෞරව කරන හැඟීම් ඒක වෙනස් කරගන්න එපා. අපි තුල තියෙනවා රැකියාවට ආදරේ ඒක වෙනස් කරගන්න එපා. හැබැයි අපි තුල වෙනස් කරගත යුතු දේවල් තියෙනවා නම් ස්වයං විවේචනයේ මගින් ස්වයං ඇගීමෙන් අපි ඒව වෙනස් කරගමු. මොකද මමත් වෙනස් වෙලා මම හිතුවේ නෑ එදා මේක වෙනස් වෙයි කියලා. ඔය ෆොටෝ එක ගත්තේ මට પાස්පෝර්ට් එකට දෙන්න තා තරුණ කාලේදී මට ඉගෙන ගන්න යන්න සිදු වෙච්ච වෙලාවේ. හොඳයි. අපි my mission is අපි හැමෝටම ජීවිතේ එක දර්ශනයක් හදාගන්න ඕනේ. මේක තමයි මට ඉගෙනුවේ මගේ අම්මා. එක දර්ශනයක් හදාගන්න. මගේ දර්ශනේ මේකයි. මේ තියෙන මගේ දර්ශනය. My mission is to live with integrity. මගේ ජීවිත කාලෙම මම ඉන්නේ ගවර්නර් කළා මහා බැංකුව කඩන්නේ නැහැ. තාමත්ම අවංකව ජීවත් වෙනවා. කොහොමද? To make a difference in the lives of others. අනිත් අයගේ ජීවිත වෙනස් කරන්න. දුකෙන් ඉන්න අය දුකෙන් එතර කරන්න හාස්‍ය උපයෝගී කරලා නිර්මාණ කරන්න. හාස්‍ය කියන්නේ කාරණු තුනක්. mental, physical, social. සමාජයේ මානසික කායික වෙනස් කිරීම ඇති කරන එකක්. මම මේ හෝටල් කර්මලා කරලා අවුරුදු 40ක් කරලා මට පිටරට හෝටල් වල ඉබිස් හෝටල් චේන් බ්‍රිතාන්‍යයේ රටවල් හෝටල් වැඩ කළාට කරන්න අඬ ගැහුවත් මම ගියේ නැති හේතුව මම මේ IFTCRC ඉගෙන ගත්තා හාස්‍ය මොනතරම් මානසික මනුෂ්‍යගේ ශාරීරික සෞඛ්‍ය වර්ධනයට මොනවද කරන්න පුළුවන් කියලා. අපි ලෙඩ රෝග වලට ගොදුරු වෙන්නේ ප්‍රතිශක්තිකරණය ඇතුණාම. ප්‍රතිශක්තිකරණය ඇති කරන ලොකුම ආයුධය තමයි හාස්‍ය. ඒක මම විද්‍යාත්මකව ඉගෙන ගන්න තමයි හාස්‍ය කළේ. මම මොකක් හරි කිව්වාම ඒකයි කවුරු හරි එකට මේ සිනාසින්නේ. ඒක විද්‍යාත්මක පසුබිමක් තියෙනවා. හරි. දැන් ඒ නිසා ඔබලත් හොයාගන්න කිසියම් විදිහක දර්ශනයක්. ඒ දර්ශනය මත පිහිටන්න ඔබටත් රටේ ප්‍රගමනයට ආයත ප්‍රගමනයටත් කර හැකි උපරිමය ඉතුරු කරන්න පුළුවන් මේ දැන් කරනවා වාගේ. හොඳයි. බොහොම ස්තුතියි මේ හැඳෑව